समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सक्कमुक्कदं धम्मස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ඉදං කෝපන වික්ඛවේ දුක්ඛ සමුදයං අරිය සත්‍යං යායං තණ්හා පුනෝ භවිකා නන්දියාග සාගතා අත්‍ර තත්‍රා විනන්දිනී සේයති දං කාම තණ්හා භව තණ්හා විභව තණ්හාති සදේවත් සත්පුරුෂ පින්වත්නි පුණ්‍යවන්ත වස්කාලයේ සිද්ධ කරනු ලබන ධර්ම දේශනා මාලාවේ තවත් එක සුවිශේෂී ධර්ම දේශනාවක් සඳහා අපේ පින්වත් හැම දෙනාම තමන්ගේ හිතගත එකතු කරගත්ත වෙලාවක් තමයි මේ පින්වන්ත වෙලාව. අද මේ ධර්ම දේශනාව සඳහා දායකත්වයෙන් දරන්නේ අපේ ප්‍රති මහත්මයා සහ සන්ධ්‍යාලෝල මහත්මිය විශේෂයෙන්ම තමන්ගේ මිය පරලෝකීය පියවරුන් දෙදෙනාට පින්පෙත් අනුමෝදන් කිරීම මුල් කරගෙන. ඉතින් මේ පියවරුන්ට පුණ්‍යානුමෝදනා කරන ගමන් ප්‍රති මහත්මයා සන්ධ්‍යාලෝල මහත්මිය අතුරු දෙපළටම යහපතක් වේවා කියන විදුක් නිරෝධී ආයුෂ වේවා ධර්මාභූතිම වේවා කියන අදහස මේ විලාමයේ අපි තබනවා. ඒ වගේමයි ලලිත් මහත්මයා සහ මාලනී නෝර මහත්මිය තමන්ගේ ඒ මිය පරලෝකීය පියවරුන් දෙදෙනාට පින්පෙත් අනුමෝදන් කිරීම සඳහා මේ ධර්ම දේශනාව ධර්ම දානමය පින්කමක් වශයෙන් සිද්ධ කරනවා. ඒ පියවරුන් දෙදෙනාටමත් පුණ්‍යානුමෝදනා කරන ගමන් ලලිත් මහත්මයා සහ මාලනී නෝර මහත්මියටත් විදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසීලා තුන් ධර්මාභෝධය ලබන්නට මේ ධර්ම දානමය පින්කම ඔබට ආශිර්වාද වේවා කියලා මෙත් සිතින් පළමු කොටම සිහිපත් කරනවා. විශේෂයෙන්ම මේ වගේමයි මේ දෙගොල්ලම තමන්ගේ ජීවත් වන මව්වරුන්ට ආශිර්වාද කරමින් විදුක් නිරෝගී සුව ලැබිලා අපේ අම්මලා දීර්ඝායු සම්පන්නිය ලැබමින් සතුටින් ජීවත් වේවා කියන අදහසින් ඒ මව්වරුන්ට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරන්නට ඒ වගේම තමන්ට උදව්පකාර කළ හැමෝටම ආශිර්වාද කරමින් අද මේ ධර්ම දේශනාවේ ධර්ම ශ්‍රවණයේ මේ පින්කමට සහභාගී වුණු හැම දිනාටම නොවුණු හැම දිනාටම කාවුත් සිහිපත් කළේ හැමෝටම නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසීලා උතුම් ධර්මාභෝධය ලබන්න අවශ්‍ය කායික මානසික ශක්තිය දියුණු වේවා කියන උතුම් මාහිමි ප්‍රාර්ථනාවක් මතු කරගෙන තමයි අද මේ අත්තන් මේ ධර්ම දානමය පින්කම සිද්ධ කරන්නේ. අරමුණ ඉතාම හොඳයි. ඉතින් අරමුණ හොඳ නිසාම කරන කටයුත්තත් ඒ කරන කටයුත්තේ ප්‍රතිඵලයක් ඒ වගේම හොඳ වෙනවා. නිසා පින්වත් හැම දිනාටම යහපතක්ම වේවා ජීවිතයේ සැනසීමක්ම සැලසේවා කියන මෙත් සිතින් අද ධර්ම දේශනාව ආරම්භ කරන්නටයි බලාපොරොත්තු වෙන්නේ. වාසනාවන්ත පින්වත්නි අපි මම මේ වචනේ කියනකොටම ඒකේ ලොකු අර්ථයක් තියෙනවා. වාසනාව කියන වචනේ කියනකොටම හැඟවිච්ච නොපෙනෙන ලස්සන අර්ථයක් තියෙනවා. ඒ අර්ථය අපේ තථාගතයන් වහන්සේ දේශනා කළ තියෙන ඉතාම පැහැදිලිව ඒ තමයි
සංසාරේ අප්‍රමාණ භවයන් පසු කරගෙන ඉන අපි විවිධාකාර ස්වභාවයන් ලබලා ඒ ස්වභාවයන් අත්හැරලා ඉපදෙමින් මැරෙමින් දිගින් දිගට ගමන් කරන සංසාරය තුල අපි ගමන් කරනවා. බුදුරු ගණනාවකදී ශාසනයත් අපි පහු කරනවා. කුමන හෝ දෙයක් නිසා ඒ බුදුරජාණන් වහන්සේලාගේ දහම් පවතින කාල පරිච්ඡේදයන් තුල ධර්මයේ පසක් කරගන්නට බැරි වුණා. ඒ වාසනා ගුණය ඕන ආපහු අපිට මතුවලා තියෙනවා. කලාතුරකින් ලැබිච්ච ජීවිතයක්. අපි මේව මනුස්ස ජීවිතේ ලබනකොට අප්‍රමාණ සත්ව කොටාස විවිධ වෙනත් ඊට වැඩිය අඩු ආත්ම භාවයන් දුගතිය තේසනාත්ම භාවය ඔස්සේ ඇත්ත මේ පැත්තට යනකොට මොකද්ද මන්ද තවත් රහසක් මතුවලා ආන් අපිට මේ මනුස්ස ජීවිතය ලැබුණා. ඒ ලැබුණු මනුස්ස ජීවිතය තුළ අපිට ලැබුණේ නිකම්වත් නෙමෙයි. ගොඩක් මිනිසුන්ට නැති කාරණා ගොඩක් එකතු කරමින් ඒ ලැබුණු ජීවිතය ඉතාමත්ම වාසනා ගුණේ තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඒ ජීවිතයට නැවත දුක් නොවිඳින ස්වභාවයකටම පත් වෙන්නටත් අවශ්‍ය කරන ශක්තිය මේ සම්බන්ධ වෙන හැමදෙනාටම උදා වෙලා තියෙනවා. මා දකින්න ලොකුම දේ වටිනාම දේ එක තමයි. මොකද්ද? දුක සදාටම නැති කරන්නට ඒ වගේම සදා විමුක්තිය ලබන්නට අවශ්‍ය කරන ශක්තිය අපේ හිතස්සේ තියෙනවා. අපේ ජීවිත තුළ ලබලා තියෙනවා. ඉතින් ඒ නිසාම අපි මේ වාසනා ගුණය දියුණු කරමින් තමයි අද අපි මේ බණ ටිකක් අහලා ලැබුණ මේ ලෝතුරු මනුස්ස ජීවිතය ලෝතුරා සම්මා සම්බුද්ධත්වයට පත් වෙමින් අපි වගේම මිනිස්සු. ඉතින් ඒ නිසා ඒ ලැබුණු මනුස්ස ජීවිතය තවදුරටත් දියුණු කරගෙන අනේ අර කලාතුරකින් ලැබුණු ජීවිතය තුළ ප්‍රතිඵල ලා ගන්නට ආපහු දුක් නොවිඳින්නට මේ ජීවිතයේ අපට ශක්තිය වාසනාව ලැබේවා කියන අදහසින්ම අපි මේ බණ ටික අහමු. අපට මේ ශක්තිය තියෙනවා. ඒ ශක්තිය දියුණු කරගෙන මේ ජීවිතයේම අපි දුකට තිත තබමු. ඒ සඳහා මේ දහම් විද ඔබට මහෝපකාරී වේවා කියලා අපි ආශිර්වාද කරමින් ධර්ම දේශනාව පටන් ගන්නවා. පිටුතුන් අහලා තියෙනවා දෙවියෝ පිළිබඳව. දෙවියන් වෙලා උපදින්නේ කවුද? දෙවියෝ වෙලා උපදින්නේ මනුස්ස ජීවිත ලබලා මේ මනුස්ස ජීවිත තුළ යහපත් කටයුතු කරන කුසල ධර්ම කරපු මිනිස්සු සත්වයෝ දිව්‍ය ලෝකවල උපදිනවා. ඒ දිව්‍ය ලෝකවල උපදින දෙවියෝ සදාකාල දිව්‍ය ලෝකවල ඉන්නවද? සදාකාල ඉන්නේ නැහැ. කලපින ඉවරුණායින් පස්සේ ආපහු එන්නට ඕනේ. කලපින ඉවරුණායි කියලා කොහොමද දැනගන්නේ කියලා ධර්මයේ දක්වලා තියෙනවා. දෙවියන්ට පින් ඉවර වෙනකොට ලක්ෂණ ගණනාවක් පහළ වෙනවා. මොකද්ද පහළ වෙන ලක්ෂණ මෙන්න මේවා. දිව්‍ය ලෝකවල ඉන්න දෙවියෝ අවුරුදු දහස් ගණනක් ජීවත් වුණා. ඒ දෙවියන්ගේ පින ඉවර වෙනකොට මෙන්න මේ ලක්ෂණ දෙවියන්ට පහළ වෙනවා. මොනවද මේ ලක්ෂණ? පැලඳගෙන ඉන්න මල් මාලා පර වෙනවා. සාමාන්‍ය පින තියනවා නම් මල් පර වෙන්නේ නැහැ. හැබැයි යන්න කිට්ටු වෙනකොට දාලා තියෙන මල් පර වෙනවා. ඒ වගේම අර ප්‍රභාස්වර ජීවිත ඒ ශරීර ප්‍රභාස්වර භව අඩු වෙලා දුර්වර්ණ ස්වභාවයට පත් වෙන මොන වෙනකොටද? පින ඉවර වෙනකොට. ඒකට ඒ අදාළ එක පැත්තකින් පොඩ හරි. ඒ වගේමයි දිව්‍ය සලුවල තියෙන ඒ පිරිසුදුභාවය දුරු වෙලා කිලිටි ස්වභාවයට පත් වෙනකොට පින ඉවර වෙගෙන යනවා. ඒ වගේමයි දෙවියන්ට පිළිවෙලකට දැනෙන තව ලක්ෂණයක් තමයි දානය දාන්න පටන් ගන්නවා. සාමාන්‍ය දෙවියන්ට දානය දාන්නේ ඒ සියුම් ශරීර. නමුත් පිළිවෙල වෙනකොට දානය දාන්න පටන් ගන්නවලු
ඒ කියන්නේ අඟවනවා දැන් ඔන්න කාලේ හරි කියලා ලකුණු තමයි මේ පෙන්නන්නේ. සාමාන්‍යයෙන් අපිට යන්න පිට වෙනකොට ඔයගේ ලක්ෂණ ටිකක් පහළ වෙනවා. සෝර ලකුණු කියලා සමානව. කෙසේ නමුත් ශරීර දුර්වර්ණයක ඒක පොදුයි අපි කාටවත් යනකොට ඒ ස්වභාවයපත් වෙනවා. අදගෙන දුක් පිළිදෙනවා කියන්නේ සාමාන්‍ය කාරණා එක පැත්තකින් බලනකොට ඒ වගේම විමානයට තියෙන ආසාව නැති වෙලා යනවා. දිව්‍ය විමානයට තියෙන ආසාව නැති වෙනවා. ඒක නම් අපිට නැති වෙන්නේ නැහැ. මොකද අපිට තව පොඩ්ඩක් හරි මොහොතක් හරි ඉන්න තමයි පහළ වෙන්නේ. ඒක අපිට පොදු නැහැ. එතකොට දෙවියන්ට මේ ලක්ෂණ ටික පහළ වෙනකොට දෙවියෝ දන්නවා දැන් ඔන්න යන්න කාලේ ඇවිල්ලා චුත වෙන්න කාලේ ඇවිල්ලා කියලා. ඉතින් අනෙක් දෙවිවරු මේක දැක්කයින් පස්සේ දෙවිවරු ඔක්කොම එකතු වෙනවා. එකතු වෙලා ඒ චුත වෙන්න ආසන්න දෙවියන්ට පුංචි කාරණයක් මතක් කරනවා. මෙන්න මේ කාරණය තමයි මට කියා ගන්න ඕනකම තියෙන්නේ. මොකද්ද? ඒ චුත වෙන්න ආසන්න දෙවියට අනිත් දෙවිවරු කියනවා මෙන්න මේ. සුගතින් ගච්ඡ. සුගතියට යන්න. සුගතින් ගන්වා සුලද්ද ලාභං ලබ. ඒ සුගතියට ගිහිල්ලා ලබන්න ඕනි ඒ ලාභේ ලබන්න. ඒ වගේමයි සුලද්ද ලාභං ලබිත්වා සුපතිප්පිතෝ බවාහීති. ඒ ලාභේ ලබලා ඒ ලැබීම ස්ථිර කරගන්න. හරි කාරණා තුනක් මොකක්ද කියන්නේ? මොකද මතසියා ගන්න. මොකක් කාරණා තුන? සුගතියට යන්න. සුගතියට ගිහිල්ලා ලබන්න ඕනේ ලාභේ ලබන්න. ඒ ලාභේ ලබලා ඒ ලාභේ ස්ථිර කරගන්න. කවුද කියන්නේ? අනිත් පරිවාර දෙවියෝ කියනවා මේ දෙවියන්ට පණිවිඩයක් මේ කියන්නේ. ලස්සන දහම් අවවාදයක් කියන්නේ. සුගතියට යන්න. ගිහිල්ලා සුගතියේ ලාභේ ලබන්න. ලැබූ ලාභේ ස්ථිර කරගන්න. ඉන්වත්නි මෙතන මේ දෙවිවරු සුගතිය කියලා කියන්නේ කොහෙද? මානස ලෝකේ අපි ඉන්න ලෝකේ තමයි මේ සුගතිය කියලා කියන්නේ. අපි අතර ගාථා දෙවියන්ට වැඳගෙන දෙවියන්ට සුගතිය වෙලා තියෙන්නේ මේ මානස ලෝකේ. මේ මානස ලෝකයෙන් තමයි බුදු කෙනෙක් පහළ කරවන්නේ. මේ මානස ලෝකයෙන් තමයි රහතන් වහන්සේලා මතුවෙන්නේ. මේ මිනිසයා මහා පුදුම ශක්තියක් තියෙන සත්‍යය. එනිසා අනික් පරිවාර දෙවිවරු කියනවා සුගතියට යන්න සුගතිය උපදින්න. ගිහිල්ලා ඒ සුගතිය ලබන්න ඕනි ලාභය ලබන්න. මොකද්ද පින්වත්නි සුගතියේ ලාභය? සුගතියේ ලාභය තමයි ශ්‍රද්ධාව. සුගතියේ ලැබෙන්න ඕනි ලාභය තමයි ශ්‍රද්ධාව. ඉතින් අනික් දෙවිවරු කියනවා යන්න මනුෂ්‍ය ලෝකයට ගිහිල්ලා ශ්‍රද්ධාව ලබන්න. ඒ ශ්‍රද්ධාව ලැබලා තුන්වෙනි කාරණේ තමයි ඒ ලැබූ දේ ස්ථිර කරගන්න. මොකක්ද ස්ථිර කරගන්න කියන්නේ? ශ්‍රද්ධාව ස්ථිර කරගන්න. කොහොමද ශ්‍රද්ධාව ස්ථිර වෙන්නේ? ශ්‍රද්ධාව ස්ථිර වෙන්නේ සෝවාන් වෙනකොට. ශ්‍රද්ධාව කොටස් දෙකක් තියෙනවා. මොකක්ද කොටස් දෙක? අමූලිකා ශ්‍රද්ධා, ආකාරවතී ශ්‍රද්ධා. අමූලිකා කියන්නේ මුල් නෑ. ඒ කියන්නේ පදනමක් නෑ. මේ බුදුහාමුදුරුවෝ කම්පස බුදුආකාර ශ්‍රද්ධාවක් මත වෙනවා. අනිත් පැත්තෙන් නරක දෙයක් දැක ගමන් ආයෙත් කියනවා. අනිත් පැත්තෙන් ධර්මයේ බණ ටික අහනකොට ඊට පස්සේ ආය හරි ප්‍රසන්න බවක් පැහැදීමක් බුදුආකාර මාන වෙන තරම් පහළ වෙනවා. ආපහු මොකක් හරි ලංකාවේ ආමුතු කෙනෙක් ඉදිරියට කවුරුත් බල්ලු බැලු බයිතු. එතකොට මේක චලන මුලක් නෑ මුල් නෑ. එතකොට ඒ කියන්නේ සද්ධාව චලනය වෙනවා. මේක පාරක් දෙනුනා ආපවායි නෑ. ඊට පස්සේ ආයෙ මතු වෙනවා. ඒක අමූලිකා මුල් නෑ. හිටි ගමන් මතු වෙනවා ආයෙ පහත් වෙනවා. ආයෙ මතු වෙනවා ආයෙ. හැබැයි මේක ස්ථිර වෙන්නේ ආකාරවතී සද්ධාව කියලා කියන්නේ මුල් බැසගත් සද්ධාව. සෝවාන් වෙනකොට මතු වෙන සද්ධාව ඒක සිදෙන්නේ නෑ. කාටවත් නැති කරන්න බෑ. කවුරු මොනෝගුවත් ඒ ශ්‍රද්ධාලාභය නැති කරගන්නෙත් නෑ. මොනතරම් දේවල් දැක්කත් මොනතරම් දේවල් ඇහුවත් මොන කාරණේට මූණ පාරම සිද්ධ වුණත් බුදුහාමුදුරුවෝ පිළිබඳව ධර්මයේ පිළිබඳව ශ්‍රාවක මහා සංඝරුවන පිළිබඳව පැහැදින අවබෝධයෙන් ඇතිවෙච්ච පැහැදීම නම් නැති වෙන්නේ නැහැ. කාටවත් නැති කරන්නත් පුළුවන් කමක් නෑ. ඉතින් ওই ලක්ෂණේ తీරවනම්
ඔන්න අපිටත් ඒ ලාභේ සිදු කරගත්තා වෙනවා. නිසා පින්වත් හැම දිනාටම ලැබුණ සුගතියේ ලාභයක් ලැබිලා තියෙනවා. කාරණේ එකයි තියෙන්නේ මොකක්ද තියෙන්නේ? ලැබුණු ලාභය ස්ථිර කරගන්නයි තියෙන්නේ අපිට පුළුවන්. මන් දෝසහයි වෙන්න පුළුවන්. ඒ ලාභය ඒ ශ්‍රද්ධාව ස්ථිර කරගමු. ඒක සදාහටම නොසෙල්ලෙන ශ්‍රද්ධාවක් බවට පත් කරගනිමු. ඒ සඳහා තමයි අද අපි මේ කටයුතු කරන්නේ. මේ ශ්‍රද්ධාව තියෙන නිසා තමයි මේ බණ අහන්නේ. ඒ ශ්‍රද්ධාව මතුවෙච්ච නිසා තමයි ඒ අවබෝධයෙන් තමයි මේ බණ අහන්නේ. අපි මේ ධර්මයේ හැසිරෙන්නේ අවබෝධයෙන්මයි. ඒ ඇති කරගත්ත ශ්‍රද්ධාව ස්ථිර කරගන්න තමයි අද අපි කවුරුත් මේ ධර්ම මාර්ගයේ ක්‍රියා කරන්නට උත්සාහ කරන්නේ. දැන් සතුටුද නැද්ද? ජීවිතේ ලැබුණු ජීවිතේ පිළිබඳ සතුටු නැද්ද? ඒකන සතුටු කරන්නේ තින්නේ ඒකට තොළුව නැහැ. අනිවාර්යයෙන් සතුටුයි. මම පුදුම සතුටක් මතුවෙන්නේ ඇතුලේ. අනේ අපි දුර්ලභ මිනිස්සු කියන අදහස මතුවෙනකොට ඒ සතුට පින්වත් භුක්ති විඳින්නේ. ඒක හඳගෙන ඉන්නේ එම්පා. ඒ සතුට ලබන්නේ විඳින්නේ කරන්නේ ඒක දැනෙන්නේ මේ කාරණා හිතනකොට තමයි දැනෙන්නේ. බුදුහාමුදුරුවෝ හැම විටම ධර්ම දේශනා කරනකොට ලැබූ ලාභය පිළිබඳ කියලා දෙනවා. ඒ වගේමයි මේ ලැබූ ජීවිතයේ ඊළඟ ස්වභාවයක්ද කියලා දෙනවා. ඒ වගේම ලැබූ ජීවිතයේ යථා ස්වභාවය කියලා දීලා ජීවිතයේ සදාහටම නිවෙන ස්වභාවයකට තමයි උන්වහන්සේ ධර්ම දේශනා කරන්නේ. ඉතින් අපි පින්වත් හැම දෙනාටම අපට පුළුවන් ශක්ති ප්‍රමාණය කුංචි ධර්ම කාරණයක් ඔය හිත ඇතුළට යොමු කරන්න තමයි මම මේ උත්සාහ කරන්නේ. ඔබට මතක නැති මම පැවැත්වූ අන්තිම ධර්ම දේශනාව තුළ යම්කිසි කාරණයක් මතු කළා. මොකක්ද කාරණය? ජීවිතේ දුකයි කියන්න මම උත්සාහ කරා. පාත් තියෙන එක කොහොනේ නැහැ කියන්නේ. නමුත් මම හිතන අන්තිමේදී එතෙට එන්න සිද්ධ වුණා. ජීවිතේ දුක බව පිළිගන්න සිද්ධ වුණා. ඒ පිළිගන්නේ සමාන වුණා. නමුත් ජීවිතේ දුකයි කියන එක අපිට දැන් ඉතාම පැහැදිලි. මේ දුක පිළිබඳ ඉගෙන ගන්නේ දුක් වෙන්න නෙමෙයි. මේ දුක පිළිබඳ ඉගෙන ගන්නේ මොකටද? සතුටින්ම ඉන්න. දුක පිළිබඳ ඉගෙන ගැනීමේ අරමුණ සදා සැනසීමමයි. නැත්තම් අපිට මේ දුක පිළිබඳ ඉගෙන ගන්න අවශ්‍ය නැහැ. අපි මේවා වැඩක් නැහැ කියලා අයින් කරනවා. නමුත් බුදුහාමුදුරුවෝ දක්වන මේ ලෝකේ සතුටින්ම ඉන්නව නම් කෙනෙක් එයා ඒ සතුටින්ම ඉන්නේ දුක පිළිබඳ ඉගෙන ගත්ත නිසා, දුක පිළිබඳ හොඳ අවබෝධයක් ලබපු නිසා. පින්වත්නි, ලෝකේ දුක හංගලා තියෙන්නේ. ලෝකේ නෙමෙයි ඕස්ට්‍රේලියාව. ඉන්දියාවට ගියොත් දුක දැනෙනවා. ලංකාවට ගියොත් දුක දැනෙන්න පුළුවන්. ඉතියෝපියාවට, සෝමාලියාවට ගියොත් දුක දැනෙන්න පුළුවන්. සසර ජීවිතයේ ස්වභාවය දැනෙන්න පුළුවන්. හැබැයි ඕස්ට්‍රේලියාවේ හම්බෙලා තියෙනවා. වයසක මිනිස්සු නැහැ, ඉංග්‍රීසි මිනිස්සු පේන්නේ නැහැ. ඉංග්‍රීසි පුරුකාරය දෙන්නේ කියන්නේ. නේ? නමුත් ගොඩාක් අර අපි දකින අර බුදුහාමුදුරුවෝ බුද්ධත්වයට පත් වෙන කලින් සිද්ධාර්ථ ගෞතම වහන්සේ දැක්ක සතර පෙරමිණි. සතර පෙරමිණි දකින්න නැහැ. උනා සතර පෙරමිණි තිබුණා ලේදේ. ලේකුන්ට හොඳ සැප ස්ථාන හදලා දීලා යාලේ දෙන්න යොමු කරලා තියෙනවා. නේ? ඒෂ්යා හදලා ඒ වගේ යොමු කරලා තියෙනවා. ඒකට ඒකෝ නැත්නම් අපි ජීවත් වෙලා අමාරුයි. නේ? ඒකට සත්‍ය වෙයි. නමුත් ලෙඩෙක් බලන්න විදිහක් නැහැ. ඒවා දැහෙන්න සැප පුළුවන් තරම් දෙන්න අවශ්‍ය කරන දේවල් සම්පාදනය කළා තියෙනවා. මහලුනේ පස්සේ එයාලා ඒ තැන් වලට එලා බොහොම විවේක සුවේ ඉන්න හදන අසනීපයක් තියෙනවා. මේ පේජ් එක කරගෙන ඉන්නවා. ඊළඟට මලවිනිය අපේ වගේ දකින්න නැහැ. ඒලාවට දැක්කා ආය දවස් ගණන් දේවල් වල තියාගෙන ඉන්නේ නැහැ. අදාළ වෙලාවට දෙන්න ගියා. සින්දුවක් කියලා hina වෙලා මිනිහට කළා ආවා. ඉතින් එතකොට බලන්න හොඳට තේරුම් ගන්න
මෙහි දුක හංගලා තියෙන්නේ. දුක දැනෙන්නේ තේරෙන්නේ. හැබැයි ඔබ හිටි ගමන් දැකලා ඇතුලේ පාරේ යනකොට කෑන්වලු මේ හැපිලා මැරෙලා ඉන්නවා. අනේ පාව කියලා. ඉදිරි තරහ වෙලා අපුදී ඒවා කිය. කෑන්වලු දැකලා. පාර පයින් කියලා මැරෙලා. අපිට හිතෙන්නේ නැහැ අපිත් දෙයකටපත් වෙනවා. අපිට වෙන්න බැරි දෙයක. වෙන්න බැරි පුළුවන්. වයසක මිනිස්සු දැක්කම පස්සේ අපි කියනවා අනේ යා නාකි කෙනෙක්. නාකි වයසක කෙනෙක්. පරෝධ වචන දිනෝ කියන්නේ. අපිට හිතුනේ නැහැ අපිත් එහෙම වෙනවයි කියලා. අප හැම විටම පින්වත් අනික් අය දිහා බලලා එහෙම කම්පා වුණාට එහෙම සිතුවිලි පහළ කරගත්තට අපිට ඒ වළංගුභාවය තියෙනවා. ඒ වළංගුභාවයේ තියාගෙන අපි ඒක ගැන අවධානය යොමු නොකොට අපි පුළුවන් තරම් අර දුක් වැහෙන දේවල් දිහා බලලා සැප දේ දිහා බලලා කටයුතු කරන්න උත්සාහ කරනවා විනා මේ දුක තේරුම් ගන්න අපි උත්සාහ කරන්නේ දුක තේරුම් ගන්න තාකල් දුකින් අත් මිදෙන්න පුළුවන් බෑ. උන්ට මතක තියාගන්න බෑ. දුක තේරුම් ගන්නකන් දුකෙන් අත් මිදෙන්න බෑ. අඩුම ගානේ ටිකක් හරි මේක තේරුම් ගත්තොත් ටිකක් හරි දුකෙන් අත් මිදලා සතුටින් ඉන්න පුළුවන්. නැත්නම් නම් ලේසි නෑ වැඩි. දුක තේරුම් ගන්න බැරි වුණොත් අපි සදා දුකේ තමයි ඉන්නේ. ඒ නිසා බුදුහාමුදුරු මොකද කළේ? ඉස්සල්ලාම දුක පිළිබඳ හොඳට තේරුම් ගත්තා. විඳින දුක් ටික ඔක්කොම තේරුම් ගත්තා. විඳ දුක් ටිකක් තේරුම් ගත්තා. විඳින දුක් ටිකක් තේරුම් ගත්තා. විඳින්න යන දුක් ටිකක් හොඳට තේරුම් ගත්තා. තේරුම් අරගෙන දුක හැමුවේ දුක් නොවි ඉඳීමේ මඟ උන්වහන්සේ අපට කියලා දුන්නා. ඉතින් ඒ නිසා අද අපි මේ දුක පිළිබඳ ඉගෙනගෙන දුකට හේතු හොයන්නේ වෙන දෙයක් නිසා එහෙම නෙමෙයි, කලකිරවන්නේ එහෙම නෙමෙයි, මහාන කරවන්නේ එහෙම නෙමෙයි. ඔය ලැබුණු ජීවිත හොඳට සන්තෝෂයෙන් ගත කිරීමේ අදහසින් මේක අපි හොඳට තේරුම් ගන්න ඕනේ කාරණයක්. ඒ නිසා දුක පිළිබඳ ඉගෙන ගන්න ඇයි? දුක නැති කරන්නයි ඈ. දුක පිළිබඳ ඉගෙන ගන්න මොකටද? දුක නැති කරන්න. අපි කල් තියා දැනගෙන ඉන්නේ පස්සේ එනකොට ඒ එන දුක් දෝමනස්යන් හමුවේ දුක් නොවි ඉන්න පුළුවන් ශක්තිය තියෙනවා. ලංකාවේ කොස්සේම කැපුවා. මොනවද කියන්නේ? ඔව් අපි කොස් කපනකොට මොකද කරන්නේ? පොල් තෙල් ටික ගා ගන්නවා. ඇයි? නැත්නම් හැමදේම පොහොල්ලා ගේනවා. ඒ නිසා පොල් තෙල් ටික අත් දෙකේ හොඳට ගාගෙන තමයි කොස් කපන්නේ. එතකොට දැන් මොකද වෙන්නේ? එතකොට පොහොල්ලා ඇලෙන්නේ නැහැ. ඔය ඒකට සූදානම් උනේ නැත්නම් මේ පොල් තෙල් ටිකක් හරි වතුර ටිකක් හරි භාජනයක අතේ ගාගත්තේ නැත්නම් මොකද වෙන්නේ? කොහොල්ල ටික ඇලෙනවා. ඉතින් අපි ලැබුණු ජීවිතේ මේ රාගී ජීවිතය තුළ මේ දුක පිළිබඳව තේරුම් ගත්තේ නැත්නම් අර එන හැම දුකම මොකද වෙන්නේ? ඇලෙනවා කියන ශරීරي මහා ගන්නවා දුක් වලින්. ඊට පස්සේ මූණ එල්ලගත්ත ගමන්ම තමයි ඉන්නේ. එක්ක නිත්‍යයක් දිහා බලාගෙන ඔහේදී කල්පනා කරනවා මේ මේක මට වුණානේ. මේක මට වුණානේ කියලා ඒ මටම මෙහෙම වෙන්නේ. මම මොන වරදක් කළාද කියලා ඔක්කොටම ඉතින් අර කංකේ දිහාගෙන තමයි හැමදාම ඉන්නේ. හරියට දුකෙන් ඉන්නේ. ඇයි? ආහගෙන දුක්ද මේකේ ඇලෙනවා. ආහගෙන ඒවා ඒ දුක්ද අපි බාරගෙන ඒ ගැන දුක් වෙනවා. අර ගම් හතක එහා පැත්තේ මිනිස්සු බලලා ඒ ගැනත් ඒකත් අර මේකේ මොකටද මොකෝ කරන්නේ. හරි පුදුම වේදනා නේ. ඒ කියන්නේ දුක් බාර ගන්නවා. හැබැයි අපි මේ දුක පිළිබඳ ඉගෙන ගන්නේ දුක අපිට නොයැලෙන්න. දුක් ස්වභාවය ඒවා ලෝකයේ තියෙන ස්වභාවය. හැබැයි අපිට අපේ ඇතුළට වද්ද නොගෙන ඒවා දිහා උපේක්ෂා සහගතව බැලීමේ ක්‍රමය අපි මේ ඉගෙන ගන්න. ධර්මයේ තුලින් අපිට ඒ ක්‍රමය කියලා දෙලා තියෙනවා. ඒ නිසා අපට අවශ්‍ය පින්වත්නි ආදී ක්‍රමයේ පින්වත් හැමදෙනාටම කියලා දීලා සතුටින් ඔය ලින්ක් හැමදාම තියන්න. පීඩාවක් දුකක් නොවි දුක පිළිබඳ හොඳට තේරුම් අරගෙන එන හැම දුකක්ම එළවෙන දුක් පරිණාමය කියලා එන හැම දුකක්ම හොඳයි කියලා බාරගෙන ඉස්සරහට යන්න මොන වෙති නොසලී ගමන් කරන්න ශක්තිය පිණිස තමයි
මේ ධර්මයේ තථාගතයන් වහන්සේ දේශනා කළ තියෙන්නේ එහෙමයි. පින්වත් ඔබ හැමදෙනාටම මේ දේශනා කිරීමේ අරමුණ ඒකම තමයි. ඔබට යාළුවෝ ඉන්නවා. ඉන්නවනේ ඥාතියින් ඉන්නවා. ඒ ඥාතියින් ඉන්නකොට ඒ ඥාතියින්ට යාළුවන්ට දෙන්න පුළුවන් වටිනාම දෙයක් අපේ ධර්මයේ උගන්වන සංයුත්ත නිකායේ මිත්ත සූත්‍රය. මේ මිත්ත සූත්‍රයේදී දක්වන බුදුහාමුදුරුවෝ තමන් කියන දේ අහන කෙනෙක් ඉන්නවනම්, තමන්ට ඥාතිත්වයක් දක්වන කෙනෙක් ඉන්නවනම්, තමන් එයාට ලෙන්ගතුයි නම්, කැමති නම්, එයාට යමක් වටිනා දෙයක් දෙන්න ඕනි නම්, එයාට දෙන්න ඕනි වටිනාම දේ පුළුවන් නම් මෙන්න මේක දෙන්නේ කියලා කියන මොකද්ද? එයාට චතුරාර්ය සත්‍ය ධර්මයේ කියලා දෙන්න. වෙන මොනවා දුන්නත් එයාට ඉතින් ඇති වැඩක් නැහැ. ඔබ ඔබේ යාළුවට, මිත්‍රයාට, දුවට, පුතාට, අම්මා අප්පච්චිට ඒ ඉර ලෙන්ගතුකම නිසා මොනවා හරි දෙන්න ඕනි කියලා හිතනවා නම් දෙන්න තියෙන වටිනාම දේ තමයි මොකද්ද? චතුරාර්ය සත්‍ය ධර්මය ගැන කියලා දෙන්න. කියලා දුන්නොත් ඒක යා තේරුම් ගත්තොත් ඒ ඔබේ මිත්‍රත්වයට ඔබ දුන්නු වටිනාම දේ වන්නේ එයයි. ඒ නිසා අද මම කෙනෙකුට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අපිට ඉන්න ලෙන්ගතු අය ඔබයි, අපව බලා ගන්න අපිට උපස්ථාන කරගෙන ඉන්න අය ඔබයි. නිසා සැබෑවටම මිත්‍රත්වයක් අපි තුල තියෙනවා. ධර්මානුකූල මිත්‍රත්වයක් හැම විටම අපි තුල පවතිනවා. ඒ මිත්‍රත්වයට දෙන්න පුළුවන් වටිනාම තෑග්ග තමයි ඔන්න දැන් දෙන්නේ නේ. ඒ නිසා මගේ යුතුයකම මම ඉටු කරන්නටයි යන්නේ. ඔබටත් මේ යුතුයකම ඉටු කරන්න පුළුවන්. අපිට කියලා දෙන්නත් පුළුවන්. අන් අයට තමන්ගේ මිත්‍රයෙක් ඉන්නවා නම්, හිතවතෙක් ඉන්නවා නම් දෙන්න තියෙන වටිනාම තෑග්ග තමයි, වටිනාම දේ තමයි මේ චතුරාර්ය සත්‍ය ගැන කියලා දෙන්නේ. පින්වත්නි, චතුරාර්ය සත්‍යයේ පළවෙනි එක මොකක්ද? පළවෙනි ආර්ය සත්‍ය අපි ගිය සතියේ ඉතිසර සතියේ කිව්වා මොකද්ද? දුක්ඛාර්ය සත්‍ය. අපි දුක්ඛාර්ය සත්‍ය ගැන යම් කාරණා ඉගෙන ගත්තා. දැන් මම අත් වශයෙන් මේ ධර්ම දේශනා ටික යොමු කරගත්තේ අපි හැමදාම වස් කාලේ මේ ධම්සත්වතුන් සූත්‍ර දේශනාව කරන නිසා ඒ පිළිබඳ තව තවත් අවබෝධ වේවා කියන අදහසින් තමයි මේ චතුරාර්ය සත්‍ය මේ ධර්ම දේශනා මාලාවට මම එකතු කරගත්තේ. මොකද්ද පළවෙනි ආර්ය සත්‍යය? දුක්ඛාර්ය සත්‍යය. දුක පිළිබඳ කියවෙන ආර්ය සත්‍යය. දැන් හැමෝත් ජීවිතේ දුකයි සැපයි කියලා හැමෝත් මොකද කියන්නේ? මම කියන සාහිම නෙමෙයි. අතීතය ගැන කල්පනා කරලා, වර්තමානය ගැන හිතලා, අනාගතයේ වෙන්න යන දේ කල්පනා කරලා මොන බුද්ධිමත් උත්තරේ දෙන්නේ නම් ඒක අපූර්වටම වදිනවා. ඒ කියන්නේ හදවතටම ඒ අවබෝධය දැනෙන. ඒ අවබෝධය තමයි ඊට පස්සේ අපිට මඟ කියලා දෙන්නේ. ජීවිතයේ ඇත්තටම දුක තමයි, සැප ඇත්ත. හැබැයි සැප తాවකාලිකයි. නේ? සැප తాවකාලික නෑ කියලා කියන්නේ සැප తాවකාලිකයි. සැප තියෙනවා తాවකාලිකයි. తాවකාලිකයි නම් සැප හැමදාම පවතින එකක් තියෙන්නේ. හැමදාම පවතින එක තමයි. ඉතින් ඒක වහන්න අපි කොච්චි සැපයන් විඳිනවා. හැබැයි ඒක සැපේ ඉවරචි ගමන අපෝ දුක දුකලකේ වේදනාකාරක ස්වභාවයෙන් අසන්තුෂ්ටි කර බව, සතුටක් නැහැ ජීවිතේ, සෑහීමටපත් වීමක් නැහැ, හැම විටම හිස් බවින් ඉන්නේ. ආදි ලක්ෂණ ටික ඒකේ තියෙනවා. එතකොට ලෝකේ පිළිලා තියෙන දුක මත නමුත්තාවකාලික තියෙනවා. එතකොට පින්වත්නි ලෝකේ දැන් සැප දේවල් නැතුව නෙමෙයි ඇල්ල දේවල් තියෙනවා නේද? මට කියන්න බලන්න ඔය කියන දුක කොහෙද තියෙන්නේ? සමහර කියනවා ඒ කාණිතිව කාරණා. සමහර දුක තියෙන්නේ අය ගාවට, සමහර ගොනේ දුක තියෙන්නේ අපි ළඟමයි කියලා කියනවා. සමහර ගොනේ දුක කියලා කියන්නේ මේ දෙවියන් වහන්සේ කැමැත්ත තමයි, ඒක තමයි මේ දුක වශයෙන් අපි විඳින්නේ කියලා කියනවා. සමහර ගොනේ නෑ එකක්වත් නෙවෙයි සප දුක කියලා කියන්නේ මොකද්ද? ඒක ඉබේ හටගන්න දෙයක් කියලා කියනවා. ඇත්තටම ඔය කියන දුක කොහෙද තියෙන්නේ? උත්තර දෙන්න ඕනේ. දුක තියෙන්නේ කොහෙද?
ඒකට සරලම උදාහරණයක් තමයි දැන් අපි එකම දේ දෙන්නෙකුට දෙවිදිහක් වෙන්න පුළුවන් නේ. දැන් මට සපක් කරදී ඔබට දුකක් වෙන්න පුළුවන්ද බැයිද? පුළුවන්. අපි උදාහරණයක් ගමු තරුණයෙක් ඉන්නවා. එයා කැමති තරුණියක් ඉන්නවා. එයා කැමති කෙට්ටු උස නැති කොටස් නැති ඒ වගේම දුබුරු පාරයන් ඇස් තියෙන කෙනෙකුට. අර එහෙම හිතන්න. ඒගොල්ලෝ අනිත් ඔක්කොම පිළිමි කැමති යාළුවෝ. එයා ඒකට කැමති නෑ සමහරකේ සම්පූර්ණ මම කැමතිව නෑ ඒක. නේ? සමහර කැමතිව නෑ. සමහර කැමති නේ එකම වස්තුව ඒ බලන විදිහ අනුව ඒක සපත් වෙනවා ඒක දුකක් වෙනවා. මේ එකම කාරණේව තමයි. දැන් ඔබ ඉඳගෙන ඉන්නවා ඉඳගෙන ඉන්න ඔබට ඕක මහ පුදුම දුකක්. අතන ඉඳගෙන අර මාත්‍යට ඉඳගන්නේ කොයි වෙලද කියලා තමයි ඉන්නේ. මේ බලන්න ඉඳගෙන ඉඳීම ඔබට දුකක් වෙනකොට ඒ ඉඳගෙන ඉඳීම තව කෙනෙකුට සැප. මේ එකම සිද්ධාන්තය තමයි මේ මිනිස්සුන්ගේ චෛතසික ධර්මයන් වල හිතේ පවතින ස්වභාවයන් මත වෙනසලා තියෙන්නේ. එහෙමයි. එතකොට එක දෙවියෙක් ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට කියනවා පින්වත්නි මේ ලෝකේ මිනිස්සුන්ට මේ කාමයේ ඇති කරවන්නේ මේ පරිබාහිර වස්තුන් තමයි කාමයේ ඇති කරවන්නේ කියන්නේ. ඇත්තද කතාව? පරිබාහිර දේවල් ඔය අඳින පළඳින විදිය ඊළඟට ලස්සන කරලා හැඩ කරලා තියෙන දේවල් තමයි මිනිස්සුන් කාමයේ මතු කරන්නේ කියන්නේ. දෙවිය ප්‍රශ්නයක් ඉදිරිපත් කරන ස්වාමීනි මේ භෞතික ලෝකයේ තියෙන ලස්සන තමයි මිනිස්සුන්ගේ හිත නැති කරන්නේ. මේ භෞතික ලෝකයේ තියෙන අර ලස්සන ස්වභාවයෙන් තමයි මිනිස්සුන්ගේ හිත දූෂණය කරන්නේ. එතකොට මේකට බුදුහාමුදුරුවෝ දෙන උත්තරේ තමයි ඒ භෞතික දේවල් එහෙම්ම තියෙද්දී පරිසරයේ ලස්සනත් එහෙම්ම තියෙද්දී සමහර උසස් මිනිස්සු සියලු කෙලෙස් දුරු කරලා තමන්ගේ හිත නිවා ගන්න. පරිසරේ බාධාවක් කරගන්නේ නැහැ. අපි ඉගෙන ගන්න ඕනේ අන්නේ ශෛලිය. අන්නේ විදිහයි අපි ඉගෙන ගන්න ඕනේ. ලස්සන හිත කාවද්දන, හිත දැහැ ගන්න, හිත අල්ල ගන්න, හිත විනාශ කරන, දූෂණය කරන, හිතට අකුසල ධර්ම මතුවෙන අරමුණු මේ සමාජය තුල එමට වැහි වැයලා විශේෂයෙන් ඕස්ට්‍රේලියාවේ වැහි වැයලා තියෙද්දී අපි මොකද කරන්නේ? ඒවා හැමෝම අලුව ගන්න නැතුව ඒවා හැමෝම හිත කෙලෙසුන්ගෙන් යුක්ත කරගන්න පුයින්න මග අපි ඉගෙන ගන්න ඕනේ. අපිට ඒක පුළුවන්. එහෙම වුණොත් පින්වත්නි ඇත්තටම දුක් නොවි ඉන්න පුළුවන්කම තියෙනවා. එහෙම නැත්තම් අර ලෝකයේ තියෙන සුන්දරත්වයේ මවාපාල තියෙන සුන්දරත්වයේ මත ඒ වාගේ තෘෂ්ණාව මතු කරගෙන ආසාවෙන් කටයුතු කරන්න ගියොත් එහෙම අපි හිතාගන්න බෑ අපිට මොන වෙයිද කියලා. ඉතින් ඒ නිසා ලෝකයේ තියෙන මේ සුන්දරත්වයේ නෙමෙයි මිනිසයා දුකට පත් කරවන්නේ අපේ හිතයි. ඒ නිසා අපි උත්සාහ කරනවා අපේ හිත හදාගන්න. ලෝකය හදන්න අපිට බෑ. අපේ හිත හදාගන්න අපිට පුළුවන්. ඒ නිසා දුක තියෙන්නේ මේ ලෝකේ කොහෙවත් නෙමෙයි කොහෙද? තමන් තුලයි. ලස්සන උත්තරයක් දුන්නේ ඊළඟට රෝහිතස්ස කියන සූත්‍ර දේශනාවේ දක්වනවා පින්වත් මේ පොතේ තේරුම් ගමු මේ කාරණය දුක. දුකට හේතුවක් දුක නැති කිරීමත් දුක නැති කිරීමේ මාර්ගයක් තියෙන්නේ බබයක් පමණවන මේ ශරීරය තුලම තමයි. එතකොට දුක නැති කිරීමත් ඒ දුක නැති කිරීමේ හේතුවත් දුක නැති කිරීමේ මාර්ගයක් කොහෙද තියෙන්නේ? වෙන කාලඟවත් නෙමෙයි කොහෙද තියෙන්නේ? මේ තමන්ගේ බබයක් පමණ වෙන ශරීරය තුලම තමයි තියෙන්නේ. බුද්ධිමතාවක මතු කරලා උරුප්පලා ගන්නවා. ඒක නොදන්න කෙනා සැලසීම හොයාගෙන ඒ තැන්වල ඒ වස්තුන් ඔස්සේ සතුට හොයන්න යනවා. දුක නැති කරන විදිහ, දුක නැති කරන දුකට හේතුවක්, දුක නැති කිරීමත්, දුක නැති කිරීමේ මඟ තියෙන්නේ වෙන කොයිවත්වත් නෙමෙයි ලැබුමේ ශරීරය තුලමයි. ලෝක දෙකක් කියලා දක්වනවා.
එකක් මේ භෞතික ලෝකය, අනිත් තමයි මේ බබයක් පමණ මේ ශාරීරික සහිත ලෝකය. ධර්මයේ උගන්වන්නේ රෝහිතස්ස සූත්‍ර දේශනාවේ දක්වන්නේ මේ බබයක් පමණ ශරීරය තමයි ලෝකය කියලා කියන්නේ. ඒක හරිද? ඒක අපේ ලෝකෙන් මිදෙන්න ඕන නම් මොකද කරන්න ඕනේ? මේ ශරීරයෙන් අත් මිදෙන එක තමයි. මේ ශරීරය තුළ තමයි අපි ඔක්කොම ටික තියෙන්නේ. මේ ශරීරේ තමයි අපි දුක් විඳින මන් ටික ඔක්කොම තියෙන්නේ. දුකට හේතුවක් මේ ශරීරය තුළමයි. එන ශරීරය තුළම පවතින මේ අපි විසින්ම තමයි දුක පිළිබඳව තේරුම් ගත යුතු වන්නේ. දුකට හේතුවක් තේරුම් ගත යුතු වන්නේ. දුක නැති කිරීම පිළිබඳව කල්පනා කර යුතු වන්නේ. දුක නැති කිරීමේ මාර්ගය අනුගමනය කළ යුතු වන්නේ කවුරුවක්වත් නෙමෙයි අපි විසින්ම තමයි. පින්වත්නි, බුදුහාමුදුරුවෝ මේ දුක පිළිබඳව අවබෝධ කරගෙන උන්වහන්සේ දුකට හේතුව ගැන හෙව්වා. මොකක්ද දුකට හේතුව? දුකට හේතුව මොකක්ද? දුකට හේතුව අපි ඔය දුකයි කියනවා නේ. ඉතින් අපි කවුරුත් දුක් විඳිනවා. ජාති ජරා ව්‍යාධි මරණ ඒව දුක්ඛය. ඒව මේ ජීවිතේ අපි විඳින දේවල්. එතකොට තවත් දුක් තියෙනවා. මොනවද? කැමති දේවල් නොලැබීම, අකමැති දේවල් ලැබීම, ඊළඟ ප්‍රියයන්ගෙන් වෙන්වීම, අප්‍රියයන් සමග එකතු වීම. මේ ඔක්කොම දුක්. එතකොට මේ ඔක්කොම දුක් ටික අපි විඳින දේවල්, අපේ ජීවිතේට මුහුණ පාන්න සිද්ධ වෙන දේවල්. ඉතින් මේකට හේතුව මොකක්ද? මේක හොයන්න ඕනේ නේද? දැන් අපිට යම්කිසි ප්‍රශ්නයක් මතුවලා තියෙනවා නම් ඒ ප්‍රශ්නය නැති කරන්නට නම් ප්‍රධානම දේ තමයි ප්‍රශ්නය අවබෝධ කරගන්න ඕනේ. දැන් අපිට තියෙන ප්‍රශ්නේ මොකක්ද? ප්‍රශ්නේ දුකයි. ඒ දුක නැති ප්‍රශ්නේ නැති කරගන්නට නම් දුක පිළිබඳ හොඳ අවබෝධයක් ඕනේද නැද්ද? ඕනේ. දුක පිළිබඳ අවබෝධයක් ඇති කරගෙන ඊට පස්සේ අපි කරන්න ඕනේ මොකද්ද? ඒ ඇතිවෙච්ච ප්‍රශ්නෙට හේතුව හොයන්න ඕනේ. මොකද්ද මේක මතුවෙන්න බලපාපු හේතුව? ඔකණේවත් ඉන්න කැරෙන්නේ නිකන් මේ ලෝකේ හටගන්නේ නැහැ යම් යම් දෙවි. දුක නම් ඒ දුක පිළිබඳ මුලින් අවබෝධ කරගත්ත ඊට පස්සේ දුකට හේතුව වෙනවා. දුකට හේතුව හොයාගෙන යනකොට අපේ දුකට හේතුව හම් වෙන මොකක්ද හේතුව? දුකට හේතුව තෘෂ්ණාවයි. දුකට හේතුව තෘෂ්ණාවයි කියලා අකාලතයන් වහන්සේ දේශනා කළා තියෙනවා. පින්වත් හැමදෙනාම ඒ කාරණයක් දන්නවා. හේතුවක් දන්නවා. ඇත්තටම අපිට අවශ්‍ය කරන සේරම මූලික ටික තියෙනවා. අපිට අවශ්‍ය මේ මූලික මනෝස්සේ දිගින් දිගටම ගවේෂණය කිරීමයි, විමර්ශනය කිරීමයි, අවබෝධ ඥානය පළල් කර ගැනීමයි සිද්ධ වෙන්නේ. නැත්නම් මූලික න්‍යාය, මූලික સિદ્ધාන්ත ටික අපිට තුළ තියෙන දැන් තියෙන සිද්ධීමේ ක්‍රියාවලිය. මනසටම තමයි වැඩි තියෙන්නේ. ඒ නිසා අපිට මේ ජීවිතේ යම කරගන්න බැහැ පුළුවන්. ඒ ශක්තිය තියෙනවා. එතකොට දුකට හේතුව මොකද්ද? දුකට හේතුව තෘෂ්ණාවයි. දුකට හේතුව තෘෂ්ණාව. ඔබට හිතන්න නිකන් වෙලාවක මේ දුකට හේතුව තෘෂ්ණාව කියලා කියන්නේ ඇත්තද මේ කතාව? බලමු මම මේ විඳ දුකට හේතුව තෘෂ්ණාවද කියලා. ඉතින් එහෙම පොඩ්ඩක් හිතලා බලන්න. හරි ලස්සන කාරණාව පැහැදිලි. මේ ධර්මයේ පිළිබඳ කාරණාවක් පින්වත්නි හිතන්න අලුතින්ම අවබෝධ ඥානෙ අලුත් වෙන්න පටන් ගන්නවා. මේ විතර වෙලාවට නෙවෙයි දැන් හෙට මේ කාරණේක ඊට වැඩි තවත් මුස අවබෝධයක් ලැබෙනවා. එනිසා දුකට හේතුව තෘෂ්ණාව කියන වචනේ අපි පින්වත්නි කිව්වට කාර්යයක් තියෙනවා. මිනිස්සු දුක පිළිබඳව දන්නේ නැහැ. දුකට හේතුව පිළිබඳව දන්නේ නැහැ. මොනෝවක්වත් දන්නේ නැහැ. පුළුවන් තරම් කාල දීලා ජොලි කරලා ඉන්න කාලයක් තියෙනවා. ඒ කාලේ මොනවක්වත් දන්නේ නැහැ. ලෝකේ කවුරුවක්වත් ඒ ධර්මයේ දන්නේ නැහැ. යටපත් වෙලා තියෙන්නේ. වැහිලා තියෙන්නේ. ඒ වැහිච්ච ධර්මය බුදු කෙනෙක් ලෝකේ පහළ වෙලා තමයි ආපහුවන්න උලුප්පල එළියට ගන්න. නැත්නම් මේ ධර්මතා නැති වෙන්නේ ධර්ම විනාශ වෙන්නේ කවුරුදක් ධර්ම විනාශ වෙන්නේ මේ මිනිස් ජන සමාජයෙන් මේක වහන් වෙලා එකයි වෙන්නේ. කාටවත් බුදු දර්ශනේ නැති කරන්නේ කිසි කෙනෙකුට බෑ. මේක විනාශ කරන්න බෑ.
යම් දවසක මනස මිනිස්සු තිරිසංගත ස්වභාවයට පත් වෙලා විනාශ ස්වභාවයට පත් වෙලා ධර්මී නැත් වෙලා ඈත් වෙලා ගිහිල්ලා ධර්මයටපත් වෙලා යනවා. ආන්න පොලිස් ධර්මී අධර්මී දන්නේ නැහැ. අධර්ම රජ කරන කාලයක් එනවා. ඒ නිසා එන්නේ මම හිතන්නේ එහෙම කාලයක් තමයි එන්නේ. ඒ නිසා ඒ නිසා වාදල්සදී ධර්මයට ලැබි වෙලා නැඹුරු වෙලා කොහොම හරි ඔය ඉස්සරහට දුක් ටික නොවිඳින්නට මඟ අපි සකස් කරගමු. ඒ නිසා දුකට හේතුව පින්වත්නි තෘෂ්ණාව. තෘෂ්ණාව කියලා කියන්නේ ආශාව. දුකට හේතුව තෘෂ්ණාව. තෘෂ්ණාව කියලා කියන්නේ ආශාව. මම ඔබට මෙන්න මේ කාරණයක් කිව්වොත් ඔබ ජීවිතයේ වැඩිපුරම ආසාවෙන් තෘෂ්ණාවෙන් යමක් පිළිබඳව යම් කෙනෙක් පිළිබඳව ඉන්නවනම් එයාම තමයි වැඩි හරියක් ජීවිතේ දුක දෙන්නේ කියලා කිව්වොත් ඔබ එකඟ දෙයක්. ඒක නැත්තම් නෑ ගමයි කියලා කියන්නේ. එකඟ. සමාහයට අපි අම්ම වෙන්න පුළුවන්, අපි අපච්චි වෙන්න පුළුවන්, අපේ දරුවෝ වෙන්න පුළුවන්, අපේ යාන වාහන වෙන්න පුළුවන්. එහෙම වැඩිපුරම දැඩි තෘෂ්ණාවෙන් අල්ලගත්තු දෙයක් තියෙනවා ඒ දේ තමයි ජීවිතේ වැඩිපුරම දුක පුරුම කරලා දෙන්නේ ප්‍රවේශම් වෙන්නේ අන්‍යයන්ගෙන් සහ ඒ වස්තුව. ප්‍රවේශම් වෙන්නේ කියන්නේ දුරු කරන්න කියන එක නෙමෙයි. ඒ කියන්නේ අයින් කළා දාන්න කියන එක නෙමෙයි. එයාට දුක් නොදෙන ස්වභාවයට අපේ හිත සකස් කර ගන්නවා කියන එක. මොකද යථාර්ථය අපි තේරුම් ගන්නවා කියන එකයි එතන කියන්නේ. ඒ නිසා පින්වත්නි ලෝකේ මිනිස්සුට මේ දුක් විඳින්න හේතුව තමයි තෘෂ්ණාව. අපි මේක හොයමු. අපි මේක කියන්න පාඩම් දෙන්න ගන්නත් එපා. අපි මේක හොයාගෙන යමු. එතකොට දැන් දුකට හේතුව තෘෂ්ණාව නම් මිනිස්සු සංසාරේ උපද්දව යන්නේ කවුද? තෘෂ්ණාව නිසා. චතුරාර්ය සත්‍ය දේශනාවේදී තෘෂ්ණාව කොටස් තුනකට බෙදෙනවා. මොකක්ද? කාම තණ්හා, භව තණ්හා, අපි කියන්නේ කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා. කාම තණ්හා කියන්නේ තෘෂ්ණාව කොටස් තුනයි. පළවෙනි ප්‍රභේදයේ කාම තණ්හා. කාම තණ්හා කියලා කියන්නේ මේ සදීන්ද්‍රයන් පිනවන්න තියෙන ආශාව කැමැත්ත. අපි ජීවිතේම මරණකම්ම උත්සාහ කරන්නේ මේ කට්ටිය පිනව ඉන්න තමයි අපි උත්සාහ කරන්නේ. එතකොට මේ ටික මේ පිනවල ඉවර කරන්න පුළුවන්ද? මේව පිනවල ඉවර කරන්න මරුණත් පුළුවන් කමක් නේද? ඇත්තම කතාව නේද? මේ ටික මේ හැපිනවල ඉවර කරන්න බෑ, කන පිනවල ඉවර කරන්න බෑ. කොච්චර දුන්නත් මේවා කැමති. එයාලා හරි කැමති මේ හයම මොකක්ද ආයේ? ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස. මෙයාලා පිනවල ඉවර කරන්න පුළුවන් කමක් නැහැ. කිසිම සෑහීමකටපත් වෙන්නේ නැහැ. ඒ නිසා අපි ඒවායේ ස්වභාවය තේරුම් ගැනීම තුළ ආන්න අපට පුළුවන්කම ලැබෙනවා ඒවාට සීමා පනවගෙන ඒවායි වැරදි කෙලෙස් මතු නොවන ස්වභාවයට පත් කරගන්න අපට පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා කාම සම්පත් වල ස්වභාවය තමයි ඒ කාමයේම තමයි පින්වත්නි මිනිසයා දුගතියට අරගෙන යන්නේ, මිනිසයා සංසාරයේ උපද්දවගෙන යන්නේ කාම තෘෂ්ණාව, කාම තණ්හාව නිසාමයි. එතකොට ඒ නිසා අපි උත්සාහ කරනවා මේ තෘෂ්ණාව නැති කරන්නට නම් තෘෂ්ණාව නැති කළ යුතුය කියන එක අවබෝධ කරගෙන ඒ සඳහා අපි අවශ්‍ය පියවරවල් ගන්නවා. තෘෂ්ණාව නැති කරන්න නම් ඒ පිළිබඳ හොඳ අවබෝධයක් තියෙන්න ඕනේද නැද්ද? හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. අපිට තා පොඩ්ඩකින් අපි ඉගෙන හොයාගෙන යන්න. ඊළඟ භව තණ්හා. භව තණ්හා කියන්නේ මිනිස්සු භවතාමීව දිගින් දිගටම යෑමේ පැවැත්මට කැමැත්තට අපි කියන භව තණ්හා කියනවා. දැන් අපි අවුරුද්දෙම දැන් යනවා අපි ඔතුමි කැමතිද නිවන් දකින්න දැන්.
ඇයි? තව කටයුතු ටිකක් තියෙනවා හම්බුනේ. බැරි තව ආත්ම 5-6කට පොඩ්ඩක් කරන් දෙන්න බැරිද? තව ආත්ම 2-3-4කටවත් බැරි දෙයක්. එතකොට අත් වශයෙන්ම අපි ඒකට කැමති නැහැ. කැමති නැති වෙන හේතුව මොකද්ද? ජීවිතේ දුක පිළිබඳව දන්නේ නැහැ. දුක පිළිබඳව දන්නේ නැති කෙනා මොකද කරන්නේ? සැප හොය තව ඉස්සරහට යන්න එයාගේ ආසාව දරුණනවා. හැබැයි එයා දන්නේ නැහැ එයා සැප වශයෙන් ගන්න තෘෂ්ණාවෙන් අල්ලගෙන දේවල් නිසා එයාට වෙන්නේ යන දේ එයා තේරුම් ගන්නේ නැහැ. තෘෂ්ණාව නිසා ආයිමත් දොරෝ. පැදුව පස්සේ මොකද වෙන්නේ? යාති ජරා ව්‍යාධි මරණ. නේ? කැමතිද මේකට වැඩි? කැමති හොඳට පණ තියෙනකම් හොඳට හයි හත්ති තියෙනකම් ඒ කාලෙදි කැමති. එදා දුවක් අසනීපයක් වෙලා වයසට යනකොට බැරි වෙනකොට අසනීපයක් එනකොට තමන්ට තමන්ගේ ජීවිතේ මහා පීඩාවක් වෙනකොට ඉතින් අපි උත්සාහ කරන්නේ ඒ අවුරුදු ගානක් ගිහිල්ලා සමාහලට අත්පය කඩාගෙන නැත්තම් ලෙඩ වෙලා නැත්තම් මරණ මංචකයට ගිහිල්ලා දැනෙන දැනීම මේ තරුණ වයසේ දිනකින් පුළුවන් කාලේ හයිනක් තියෙන කාලේ තේරුම් අරගෙන ජීවිතේ මොහොම උපේක්ෂාවෙන් මැදහත් සතුටින් ගත කරන විදිය තමයි අපි මේ ඉගෙන ගන්න. ඒ සඳහා තමයි අපි මේ කටයුතු කරන්නේ. ඒ නිසා අපි කැමති නෑ මිනිස්සු නිවන් දකින්න එක පාට. ඒක අරුණු කුලියන්න කියන්නේ. මුල්වා කළ දෙන්න ගන්න ඊට පස්සේ කියන්නේ. ඊට පස්සේ අරුවට දැන් බෝඩලක් බබා හම්බෙන්න තියෙනවා. ඒක දවසක් ඒ අපි ඒක කල් දානවා. ඒ කල් දාගෙන දෙයක් නිසා මේ අපි කැමති පින්වත් මේ භවගාමී දිගින් දිගට ගමන් කරන්න කැමති හැබැයි සැප විඳින්න. දුක් විඳගෙන නෙමෙයි සැප විඳින්න භවෙන් ගමන් කරන්න කැමති. හැබැයි පින්වත් හොඳට මතක තියාගන්න කාරණයක් තමයි ලැබුණු මේ ජීවිතය අවසානයේදී සැපම විඳින්න පුළුවන් වේද කියලා කියන්න පුළුවන් කමක් නැහැ. තමන් කරන කර්මානුරූපීව තමයි ළඟ භවයෙන් ලැබෙන්නේ. එතකොට ඒ ලැබෙන කර්මානුරූපීව ලැබෙනකොට අපේ හිත වලට ඒ මතුවන සිතුවිලි අපි කොහේ උපද්දවන්න හිතුවිලි බවට පත් වේද කියලා අපි දන්නේ නැහැ. ඒ නිසා අනේ අපිට නරකයේ උත්පත්තියක් නොලබා මනුෂ්‍ය ජීවිතයක් ලැබුණොත් හොඳයි. නමුත් අපි කොහොමද දන්නේ? දන්නේ අපි කවුරක්වත් ඒ කාරණේ. ඒ නිසා භවගාමීත්වයේ බුදුහාමුදුරුවෝ කොයි මොහොතකවත් අගය කළන්නේ මොහොතක්. මේ සසර පැවැත්ම පිළිබඳව නම් මොහොතක්වත් අගය කළ වර්ණනා කළ අනේ හොඳයි කියලා නෑ. ඇයි මේ භවගාමීත්වය කියලා කියන්නේ මේ දුක්ඛේ තුල තියෙනවා. ඉපදීමක් තියෙනවා, පැවතීමක් තියෙනවා, නැතිවීමක් තියෙනවා. තියෙනම් ඒක අගය කරන්න පුළුවන්ද? අගය කරන්න බැරි නිසා අපි හොයනවා අනේ මේ භවගාමීත්වය නැති කරන මගක් නැද්ද තියෙනවා. ඒ සඳහා තමයි මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න අපි උත්සාහ කරන්නේ. භව තණ්හා කියන්නේ දිගින් දිගටම පැවැත්මට තියෙන කැමැත්ත. මිනිස්සු දිගින් දිගටම පැවැත්මට මේ කැමැත්ත ඇති කරගන්න වෙන දෙයක් නිසා නෙමෙයි මොකද්ද? දුක හඳුනාගන්නේ නැති නිසා. දුක තේරුම් ගත්ත කෙනෙක් මොහොතක්වත් මේ භවය තුල ඉන්න නම් කැමැත්තක් නැහැ. සසර ගමනට නම් කැමැත්තක් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා යහුසුළු යා ධර්ම අවබෝධ කරගන්න අවශ්‍ය කරන කටයුතු සිදු කරනවා. විභව තණ්හා කියන්නේ භවයක් නැහැ. දිගින් දිගට ගමන් කරන භවයක් නැත. ඉන්නේ මේ ජීවිතේ විතරයි. ඒ නිසා පුළුවන් තරම් කාල දීලා තවත් දෙයක් අරගෙන ඉන්න කාල සතුටින් ජීවත් වෙමුයි කියන අදහස තමයි විභව තණ්හාව තියෙන කෙනා තුළ තියෙන්නේ. මට නම් තේරෙන විදිහට ගොඩාක් අය මේ විභව තණ්හාවෙන් යුක්තයි. අපිට ගොඩාක් ගුණ ගැලපෙන සමාජයක් යාලෙලක උපතක් පිළිගන්නේ නැහැ. මේ බටහිර මිනිස්සුත් උපත ගැන පිළිගන්නකොට දැන් සාක්ෂි සහිතව කරුණාකාරණා ඔප්පිනකොට මේ උපතින්ම බෞද්ධ වෙච්ච අපි ඒක පිළිගන්නේ නැති ස්වභාවයන් වලටපත් වෙනවා. අපි සමාන පිළිගන්නේ. ඒක මහත්යෙක් අපි දන්න කෙනෙක් ඉන්නවා. මට හරිය දුකක් වතුනා ඒ කාරණේ මතුනායි පස්සේ හරියම හොඳයි. දන් දෙනවා. ඊළඟට බුදු පූජා බෝධි පූජා ඒවට කැමති ඒවා පිළිගන්නවා. හැබැයි ඉපදීමක් තියෙනවා කියලා පිළිගන්නේ නැහැ. ඉපදීමක් නැහැ කියලා පිළිගන්නේ කියන්නේ සම්මාදිට්ඨිය ඇතුළු නැහැ කියන එක. ඉතින් මහ බුදුම හරි කම්පනයක් මතුවෙනවා ඒ වගේ අය දිහා බලනකොට
ඉපදීම පිළිගන්නේ කියලා කියන්නේ ඊට අවශ්‍ය කරන කාරණා සිද්ධ වෙනවද උවද? සිද්ධ වෙන්නේ නැහැ. ඒ ඉතින් කල්පනා කරන මේ ජීවිතේ විතරයි අපි ඉන්නේ. ඊට පස්සේ ඇත්තේ නැහැ. ඒ නිසා ඉන්නකම් හොඳින් ඉඳලා යන්න. මේක මම අදහස්. ඉන්නකම් හොඳින් ඉන්නවා කියන අදහස්. හොඳයි. ඒක අදහස් යන්තම් හොඳයි. හැබැයි ජීවිතේ ඵල නෙලාගෙන නැහැ. අපිට කියනවා ධර්මයේ කරුවට සකරාවි කියන්නේ පරලොවක් තිබුණත් නැත්නම් හොඳ කරන්න. ඇයි? පරලොවක් තිබුණොත් ඒ කරපු හොඳ ටික නිසා හොඳ භවයක් ලැබෙයි. පරලොවක් නැහැ කියලා ඔබ පිළිගන්නවා නම් ඒත් හොඳ කරන්නේ ඇයි? ඔබට මෙලව හොඳ සතුටින් ඉන්න පුළුවන්. හැබැයි මනුස්ස ජීවිතයක් ලබලා අපිට මේ ලෝතුරු ජීවිතේ ලැබුණේ ඒ අදහස් දරාගෙන ලැබුණු ජීවිතේ තවත් දුකටපත් වෙන්න නෙමෙයි කොහොම හරි ගොඩ යන්න තමයි මේ ජීවිතේ ලැබිලා තියෙන්නේ. ඒ නිසා අපි පිළිගන්නවා පින්වත්නි භවයක් තියෙනවා. නිවන් දකින්නකම් අපි මේ භවයේ දුක් විඳගෙන ගමන් කරනවා. ඒ නිසා අපි කොහොම හරි මේ ලැබෙන ජීවිත තුළ උත්සාහ කරන්නේ ඒ දුක නැති කරලා භවයේ සිටින්නටයි අපි මේ උත්සාහ කරන්නේ. ඒ නිසා පුළුවන් නම් අතවශ්‍ය මේ වගේ අය ඉන්නවා. ඒ වගේ අයට කරුණු කාරණා තේරුම් කරලා දීලා එයාලා සම්මාදිකයට හරි ලෞකික සම්මාදිකයට හරි පත් කර ගන්න පුළුවන් නම් ඒක ඔබ ಜಾති සිද්ධ කරගන්න මාහිමි පින්කම. මට එක මහත්තයෙක් හම්බුණා. ඒ මහත්තයාගේ අදහස එයා නැති ප්‍රශ්න අහන. තමන්ට වැඩකුත් නෑ, අනුන්ට වැඩකුත් නෑ. සමාවරම මේ ග්‍රහ තාරකා පිළිබඳ. මොකටද මේ ග්‍රහ තාරකා ගැන ඉගෙන ගන්නේ? නේ? ඒක මොකද කියලා. ඊළඟ තව සමහරවිට මේ කර්මය මේ කවද්ද සම්බන්ධ වෙන්නේ මිනිස්යාට? කර්මය දර අපි කියන්නේ කර්මය ගමකට කරත්තේ ගුණා පසුපසෙන් කරත්තේ වගේ කියලා කියන්නේ. ඒ මහත්කමේ ප්‍රශ්නේ තමයි මේ ගුණාට මේ කරත්තේ සම්බන්ධ වෙන්නේ කවද්ද? කොහෙද සම්බන්ධ වෙන්නේ කියලා. ඇත්ත වශයෙන්ම අවශ්‍ය කරන්නේ ගුණාට මේ කරත්තේ බද්ධ වුණු තැන නෙවෙයි. ගුණා මේ කරත්තේ ඇතුළත දැන් යනවනේ. මේ ගොම්පාවේ නිදහස් වෙන තමයි කොහොමද අවශ්‍ය කරන්නේ. ඊළඟ තව සමහර විටෝත් කිසිම ප්‍රශ්න කිව්වොත් ප්‍රශ්න. තමන්ට මතක් අනුන්ට කරන්නේ අපිට උත්තර දෙන්න තේරෙමුත් නැහැ. සමහර ප්‍රශ්න තියෙන බුද්ධ පූජාව සම්බන්ධයෙන් බුද්ධ පූජාවේ මාස්මාව තිබ්බට කමන්නේ නැද්ද? ඊළඟට හාමුදුරනේ නෑට ආහාර ගත්තයින් පස්සේ මොකද වෙන්නේ? ඕක තමයි ප්‍රශ්න. ඕක නෙමෙයි ප්‍රශ්න මෙන්න ප්‍රශ්න. මොකක්ද ප්‍රශ්න? ජාති ජරා ව්‍යාධි මරණ. අනේ හාමුදුරනේ අපි ඔක්කොම මේ රෝගී ස්වභාවයෙන් ඉන්නේ ජාති ජරා ව්‍යාධි මරණ. මේවයින් බේරෙන්න මඟක් නැද්ද? කොහොමද බේරෙන්නේ? මේ ප්‍රශ්න දෙන්න. බුදුහාමුදුරුවෝ පින්වත්නි මේ අනවශ්‍ය ප්‍රශ්න වලට උත්තර දුන්නේ නැහැ. වැඩක් නැහැ. ඇයි? අසල උපමාවක් කියන්නේ. බුදුහාමුදුරුවෝ දෙන උපමාව තමයි මේකට මිනිස්සුන්ට ඊයක් දෙන්න. ඊයක් විතරයි පස්සේ ඒ ඊය මේ පපුව ශරීරයේ විවිධ යනකොට හරියට වදිනවා. ඊය වැදුනයින් පස්සේ ඒක දකින්න මිනිස්සු කීප දෙනෙක් කැවිලා කියනවා කොහොමද පොඩ කිනෝ ඊය ගලවලා බෙහෙත් කරන්න කියලා කියනකොට එයාගේ ඕ ගලවන්න එපා. මේ ඊය විද්දේ කවුද කියලා බලන්න. මොන જાතිකයේ විද්දේ? ශාස්ත්‍රීය බ්‍රාහ්මණ වෛශ්‍ය ශුද්‍ර බලන්න කවුද විද්දේ කියලා. ඒ බලන්න එයා විද්දේ දුන්න මොකද්ද කියලා. බලන්න එයා විද්දේ මොන දිශාවෙන්ද කියලා. බලන්න ඇයි මේක විද්දේ කියලා අහන්න කියලා එකකක් ගලවන්න එපා කියනවා මේක. එතකොට මොකද වෙන්නේ? අර ටික හොයන්න යනකොට මිනිස්සේ මන එයා බැලලා ඉවරයි. ඉතින් අපි මෙච්චර වටිනා මනුස්ස ජීවිතයක් ලබලා ඒ මනුස්ස ජීවිතේ දුක නැති කර ගැනීමේ මඟ හොයන්නේ නැතුව වෙන බහුබූත හොයන්න යනවනම් හරියට මොකක් වගේද? අර ඊයේ වැඩිච්ච මිනිස්සයාගේ කතාවක් නෙමෙයි. ඇත්තටම අවශ්‍ය කරන්නේ ඒකමයි ප්‍රේමවත්. කොහොම හරි මෙන්න මේ දුක නැති කරන එකට අපි උත්තර හොයාගෙන ඒ ක්‍රමය අනුගමනය කරලා කොහොම හරි දුකින් නිදහස් වෙන මඟ අපි හොයාගන්න අපිට පුළුවන්. ඒ ශක්තිය ඔබට තියෙනවා. ඒ නිසා පින්වත්නි අපි කවුරුත් කොහොම හරි මේ ජීවිතයේ තේරුම් අරගෙන ලැබුණු මේ මනුස්ස ජීවිතය තුළ හොඳට කාරණා කල්පනා කරගෙන අතීත භවයන් පසු කරගෙන ආපු මම අමාරුවෙන් ලැබූ මනුස්ස ජීවිතය තුළ මේ මනුස්ස ජීවිතයේ මම මේ දුකින් නිදහස් නොවුනොත්
ආත්ම හතකටවත් මා මේක සීමා කරගත්තේ නැත්තම් අනේ මම කවුරුටත් මේ දුක් විඳින සංසාර ගමන් කරනවා නේ කියන අදහස මතු කරගෙන කොහොම හරි මේ මනුස්ස ජීවිතයේ තුල ඒ උපරිම ඵල නෙලා ගන්න අපේ පින්වත් හැමදෙනාම අපි කවුරුත් පින්වත් උත්සාහ කරමු ඒ සඳහා ශක්තිය ලැබෙන්න ඕනේ අපි කාට. එතකොට විභව තණ්හා කියලා කියන්නේ මොකද්ද? භවයක් නැත ඉන්නේ මේ ජීවිතේ පමණයි නිසා පුළුවන් තරම් සැපසේ ඉන්දිමු කියන අදහසින් ඔය කටයුතු කරන්නා වාලි කරගෙන කරන දෙයක් කරලා හිතුනොත් කරනවා නොහිතුනොත් කරන්නේ නැහැ. ඔය ඉතින් ඉන්නවා ඉතින්. අර සත්තු වගේ ඉන්නවා ඉතින් ඔය ඉන්නවා. එච්චරයි. එහාට ගිය අවබෝධයක් අපේ ජීවිත තුළ ලබන්න අපි උත්සාහ කරමු. සමහරවිට දීපෝ පිටවත් නේ මොකක් කරන්න අවශ්‍ය නැහැ. අපි කාටවත් කරදරයක් නැහැ. බාධාවක් නැහැ. අපි අපේ පාඩුවේ ඉන්නේ කියලා. මේ එහෙම ඉන්නේ නැද්ද? ඉන්නවා. පන්සිල් ගන්න ඕනේ නැහැ. පන්සිල් කඩන්නේ නැහැ. ඊළඟට දන් දෙන්න අවශ්‍ය නැහැ. මොකද අපි කාටවත් කරදරයක් නැහැ කියලා ඉන්නවා. පන්සලකට එන්න ඕනේ. පව් කොට මිනිස්සු තමයි පන්සලට එන්නේ. එහෙම කියලා සමහරවිට ඒ පව් තමා කරගන්න පන්සල් ඉතින් මම පව් කරන්න නිසා තමා කරගන්න පවක් නැති නිසා පන්සලට අවශ්‍ය නැහැ. වරිම යන්න කියලා දිනයි නැද්ද? ඉන්න. ඉතින් එයා ඉංග්‍රීසි වලට කවුරු වගේද? අර කැලේ ඉන්න හාවු ගැරඩි ගවයෝ වගේ නෙවෙයිද? එයා තරදයක් නැහැ. අපි අපේ පාඩුවේ ඉන්නේ කියලා එයාලා තින්නේ එහෙමද? අනිත් බලන්න ගවයා පාරක් කරදරයක් තියනද? අපිට පුදුමාකාර සේවයක් කරන්න. හැබැයි එයා යහත් පාඩුවේ ඉන්නවා. ඉතින් මේ පාඩුවේ ඉන්නද මේ මනුස්ස ජීවිතේ ලැබුණේ වගේ පාඩුවේ ඉන්න නෙමෙයි. නරකට යන්නේ නැහැ වගේමයි ප්‍රගුණ කරගත යුතු ගුණ ධර්මයන් ප්‍රගුණ කරගෙන දියුණු කරගත යුතු දේ ආධ්‍යාත්මීය දියුණු කරගෙන මේ ජීවිතේ උපරිම ඵල ගන්නටයි අපිට මේ මනුස්ස ජීවිතය ලැබුණේ. අපි දන්නේ නැහැ අපෝ අපිට මේක අවස්ථාව දෙයිද නැද්ද කියන අපි දන්නේ නැහැ. නමුත් මේ ලැබිච්ච වෙලාවේ අපි කොහොම හරි ප්‍රයෝජන ගමු. හොඳයි. එතකොට තෘෂ්ණාව කොටස් තුනක් කියලා කිව්ව මොකද්ද කොටස් තුන? කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා. දැන් උන් පින්වත්නි අපි දැන් දන්නවා දුකට හේතුව එහෙනම් දන්නවා මොකක්ද දුකට හේතුව? තෘෂ්ණාව. දුකට හේතුව තෘෂ්ණාව නම් දුක නැති කිරීම කියලා කියන්නේ මොකක්ද? දුක නැති කිරීම කියන්නේ තෘෂ්ණාව නැති කිරීමයි. කෙටියෙන් කියනවා නම් ප්‍රශ්නයට බලපාපු හේතුව නැති කිරීමයි. ඇත්තටම ඕනිම ගැටලුවක් මතුවෙච්ච වෙලාවට මේක සාමාන්‍ය ජීවිතේට වටිනවා. ඕනිම ගැටලුවක් මතුවෙච්ච වෙලාවට අපි හොයන්න ඕනේ මේ ප්‍රශ්නෙට ආසන්න හේතුව නෙමෙයි. මිනිස්සු අපි ගොඩාක් අල්ලන්නේ ආසන්න හේතුව. ආසන්න හේතුව නැති කළාට ප්‍රශ්න නැති වෙන්නේ නැහැ. අපි ප්‍රශ්නයක් මතුවෙච්ච ගමන්ම හොයන්න ඕනේ මොකද්ද මේකට මූල හේතුව මොකද්ද? මොකක්ද මේකට මූල මොකක්ද? අපි හොයමු දුකට මූල මොකක්ද කියලා. අහෝයි බලන්න. මේ ජීවිතය තුළ ඔබට ඔබ දිනාපත් වෙනවා උත්තරෝනේ. ලෙඩ වෙනවා. වයසට යනවා. මරණයටපත් වෙනවා. කැමති දේවල් නොලැබෙන අවස්ථාවක් එනවද? අකමැති දේවල් ලැබෙන අවස්ථාවක් එනවද? ප්‍රියයන්ගෙන් වෙන් වෙන්න සිද්ධ වෙනවා. අප්‍රියයන්ට එකතු වෙන්න සිද්ධ වෙනවා. සිද්ධ වෙනවා. එතකොට අඬන්න සිද්ධ වෙනවා. සෝකයටපත් වෙන්න උත්තරෝණි සෝකයටපත් වෙන්න ඊළඟට කායික වශයෙන් විවිධ දුක් පීඩාවලටපත් වෙන්න සිද්ධ වෙනවා. මානසික වශයෙන් විවිධ දුක් පීඩාවලටපත් වෙන්න සිද්ධ වෙනවද? සිද්ධ වෙනවා. ආයෙත් උත්තර නැහැ කියලා කියන්නේ කිසි කෙනෙක් නැතද? නෑ මේ ඔක්කොටම අපි ඔට්ටුයි. මේ ඔක්කොටම අපි විවෘතයි නේ? ඒ නිසා මේක අපි කාර්යයක් කරු දෙයක්. එතකොට ඔය කියන දුක් ටික ඇති උනේ ඇයි? මොන දැන් ඔය උත්තරේ. ඇයි මේ ටික ඇති උනේ? මේ ටික ඇති වෙන හේතුව මොකක්ද උනේ? මේ ටික ඇති වෙන්න බලපාපු ළඟ තියෙන හේතුව තමයි මොකද්ද? බුදුහාමුදුරුවෝ
උපදිච්ච ගමන්ම කියනවා අයමන්ති මාජාති නත්තිදානි පුනබ්බව. මේ මගේ අන්තිම භවයයි ඊපසු ආයුපත නැහැ. ධම්සක්කතු සූත්‍ර දේශනාවේ තුනහසින අයමන්ති මාජාති නත්තිදාති අයමන්ති මාජාති නත්තිදානි පුනබ්බව. මේ මගේ අන්තිම භවයේ ආයුපත නැහැ. ආයුපතක් නැහැ කියන වචන තුල මොකක්ද තියෙන්නේ? උපතක් නැහැ කියන්නේ අර මං කිව්ව දුක් ටික ඔක්කොම නැහැ. අර කිව්ව දුක් ටික ඔක්කොම හේතුව මොකද්ද? ඉපදීමයි. මිනිස්සු උපදින ස්වභාවයන් පිළිබඳ කීපයක් තියෙනවා. මහා සීනාද සූත්‍රයේ දක්වන උපදින අවස්ථා හතරක්. අණ්ඩජ, ජලාබුජ, සංසේදජ, උපපාති. අණ්ඩජ කියලා කියන්නේ වික්ටර් වලින් උපදින සත්තු ඉන්නද නැද්ද? ඉන්නවා. ජලාබුජ කියලා කියන්නේ මව් කුසක් පීඩ කරගෙන උපදින සත්තු ඉන්නවද? ඉන්නවා. එන්නේ අපි ජලාබුජ. සංසේදජ කියලා කියන්නේ මේ ශරීරයේම සත්තු හට ගන්නව නැද්ද? අම්මා අප්පච්චි නැතුව කුණු වලවල් වල, මඩ වලවල් වල, කුණු ශරීරවල හට ගන්නද නැද්ද? සංසේදජ සත්තු ඉන්නවද නැද්ද? ඉන්නවා. ඒකත් එක් ක්‍රමයක්. ඕපපාතික අනිත් සත්තු තමයි ඕපපාතික සත්තු. අපි ඕපපාතිකද? සමහර මිනිහන් ඕපපාතික වගේ තමයි. නමුත් ඕපපාතික ඕපපාතික සත්තු කවුද? දෙවියෝ, ප්‍රේතයෝ, නිරසතුන්, නිරේ සතුන්, අපායගාමී සතුන්. ඒ කවුද? අම්මා අප්පච්චි නේද? දැන් ඕපපාතික පාලිපි පහළ වෙන්නේ. අර සත්‍ය වශයෙන් උපදින ස්ථාන හතරක්. අණ්ඩජ, ජලාබුජ, සංසේදජ, ඕපපාතික. එතකොට මේ විදිහේ සත්තු උප්පත්ති ලැබෙනවා. අපිත් ඒකට අයිති ජලාබුජ කියන මව් කුසක් පිට කරගෙන තමයි අපි කවුරුත් ඉපදිලා තියෙන්නේ. එතකොට මේක උපතක් කොන දැන් අපි ලබලා තියෙනවා. අපි දන්නවා එහෙනම් මේ විදින දුක් විදින වලට හේතුව මොකද්ද? ජාතිය. ජාති කියලා කියන්නේ ඉපදීම. පින්වත්නි ඉපදීම හේතුව මොකද්ද? ඔයාලා අපි ඉපදීමට හේතුව මොකක්ද? ඉපදීමට හේතුව අසල උත්තරයක් ආවා භවය. ඉපදෙන්න හේතුනේ ඉපදෙන්න අවශ්‍ය කරන කර්ම රැස් වෙච්ච නිසා. භව කියලා අපි කියනවා දෙන්න. ඉපදෙන්න හේතුවට ඉපදෙන්න හේතුව මොකද්ද? ඉපදෙන්න කර්ම සකස් වුණා. ඒකට කියනවා කියලා භවය. ඒ කර්ම සකස් වුනේ. කර්ම සකස් වෙන්න බලපාපු හේතුව මොකද්ද? කර්ම සකස් වෙන්න බලපාපු හේතුව තමයි අපි උපාදානය කරගත්ත යම් දේවල් තදින් ග්‍රහණය කරගත්ත අල්ලගත්තා. අල්ලන්නේ මේක මගේ ඉන්නපා බලාතර කියලා මගේම කියලා අපි ග්‍රහණය කරගත්ත නිසා මොකද උනේ? උපාදානය කරගත්තා. ඇයි අපි උපාදානය කරගන්නේ? උපාදානය හේතුව මොකද්ද? දැන් ඉතින් වරු වෙනවා. උපාදාන හේතුව මොකද්ද? උපාදාන හේතුව අපි මෙතේ කියලා කතා කරමු මොකද්ද? තෘෂ්ණාවයි. උපාදානේ මතුනේ තණ්හාවෙන් ඒ දෙස බලපු නිසා උපාදානේ හටගත්තේ. තෘෂ්ණාවට හේතුව මොකක්ද? තෘෂ්ණාවට හේතුව මොකක්ද? තෘෂ්ණාවට හේතුව තමයි දෙයක් දිහා බලලා හරි අහලා හරි ඒ දේ දිහා අපි විඳලා ඒක සුඛයක් සැපයක් විඳ නිසා තමයි තෘෂ්ණාව ඇති උනේ. තෘෂ්ණාවට හේතුව මොකක්ද එහෙනම්? විඳීමයි. තෘෂ්ණාවට හේතුව වේදනාව කියන පාඩේ. වේදනාව කියන්නේ විඳීම. තෘෂ්ණාවට හේතුව මොකද්ද? විඳීමයි. විඳින්න හේතුව මොකද්ද? හේතුව ඒකට නිකන් පාළ වෙන්නේ නැහැ. නිකන් විඳින්න දෙන්නේ නැහැ. වේදනාව නැත්තම් විඳීමට හේතු පිස්තිංගාති මොනවාක්වත් නෙවෙයි ස්පර්ශයයි. අපි යමක් දිහා ස්පර්ශ කළා, බැලුවා, ඇහුවා, ස්පර්ශ කළා, රස විඳා. ඒ ස්පර්ශයේ වේද තෘෂ්ණාව විඳීමට හේතු වෙන්නේ. ස්පර්ශ නොතිබුණා නම් විඳීමක් ඇති වෙනවා. දුක කරන්න බදිනවා.
මම ස්පර්ශ කළා. මට අමිහිරි වේදනාවක් ආවා. එතකොට මේ ස්පර්ශය නිසා නේද මට වේදනාවක් හටගත්තේ. නා වේදනාවට හේතුව මොකද්ද? වේදනාවට හේතුව ස්පර්ශයයි. ස්පර්ශයේ හේතුව මොකද්ද? මම අහන්නේ අනිත් පැත්තට දැන් අනිත් අනිත් අහන්නේ මම. අනිත් පිට තමයි අමාරු. අනිත් පැත්තට ටක් ටක් කරලා උත්තර දෙන්න. ඔව්. මේ ස්පර්ශයේ හේතුව මොකද්ද? ආයතන හයක් තියෙනවා. මොකක්ද ආයතන හය? ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස. ශරීරයෙන් මොන මම ස්පර්ශ කරපු නිසා තමයි මට මේ වේදනාව දැනුනේ. නම් වේදනාවට හේතුව මොකද්ද? ස්පර්ශයේ හේතුව මොකද්ද? ආයතන 6. ආයතන 6 දැන් ඔබට තියෙනවද නැද්ද? තියෙනවද නැද්ද? තියෙනවා. ඊතන නතර කරපු ආයතන 6 ඔන්න තියෙනවා. දැන් ඔය ආයතන 6 තිබුණොත් එයාට වෙන්නේ මෙන්න මේක තමයි. ආයතන 6 ඕම් තියෙනවා. ආයතන 6 හේතු කරගෙන පින්වත් මොකද කරන්නේ? ඇයෙන් රූප බලනවා. නා කනින් ශබ්ද අහනවා. නාසයෙන් සෝදාග්‍රහණය කරනවා. දිවෙන් රස විඳිනවා. ශරීරයෙන් පහස විඳිනවා. මක් නිසාද? ආයතන 6 කියන නිසා. මේ ආයතන 6 ස්වභාවය මොකද්ද? හැම විටම හැමතැනම ඇලෙනවා. ඇලි නැස ඇලෙනවා. ගෝල කන ශබ්දවල, නාසයෙන් සුවඳවල, දිව රසවල ඇලෙනවා නේ. එතකොට ඔන්න මේ අපි තුල මේ දැන් පවතින මේ දැන් අමුමේ පවතින මේ පවතින ෂඩේන්ද්‍රිය මොකද කරන්නේ? අර කියන ස්පර්ශය නිසා ස්පර්ශ කරනවා. ස්පර්ශ කරලා ඊපස්සේ මොකද වෙන්නේ? මේ කියන්නේ ස්පර්ශ නිසා මොකද වෙන්නේ? ස්පර්ශ කරලා ඊපස්සේ මොකද වෙන්නේ? විදීමක් හටගත්තා. ස්පර්ශ නිසා වේදනාවක් හටගත්තා. විදීමක් හටගත්තා. දැන් මොන විදීමක් මාත්‍ර දිනද නැද්ද? ඉතින් මේක මම හරි සමීපයක් දෙන්නේ හරි හොඳයි මේක දැන් මට ඉඳී මම විඳින එක වෙනවා. ඒක සතුටක් තියෙනවා මම මේ ඉඳී විඳින එක කරනවා. දැන් මම මේක මොකද කරන්නේ? ඔව් මේ විදීම නිසා ඒකට ආසය තුනක්. එහෙනම් පස්සපච්චය වේදනා වේදනාපච්චය තණ්හා. දැන් මම මේකට කැමතියි. දුස්නා මතුවලා තියෙන්නේ හරි කැමැති මායි මේ ඉන්නේ. දැන් තෘෂ්ණාව තුරට මොකද කරන්නේ? තණ්හාපච්චය උපාදාන. මේක මට පුදුම රසයක් ගහලා දෙන්නේ. පුදුම සතුටක් ගහලා දෙන නිසා මම මේ මොකද කරන්නේ? උපාදානය. උපාදානය කරනවා කියන්නේ උපාදාන කලින් ඉඳන් තෘෂ්ණාව. තෘෂ්ණාවේ මම මේක අල්ලගත්තා. තෘෂ්ණාව කැමැත්ත පළ කරා. කැමැත්ත අල්ලගෙන තෘෂ්ණාවත් එක දැන් මොකද වෙන්නේ? අල්ල ගන්නවා මේ මගේ. ඉන්දි පාමේක පොරගෙන ගිහින් ගිලුත් දෙන්නේ. ගලව පන්නනවා. අවරේ පොරේ කරන් ගියොත් මම මේ වටේ දුවන බැන්න මම යනවා මේක ගන්න මොකද කියලා පරම්පරාව මතක් කරගෙන යනවා. ඇයි? මම මේක දේ නිසානේ මම මේක තෘෂ්ණාව නිසා ඒක මම උපාදානය කරගත්තා. දැන් උපාදානය කරගත්ත නිසා දැන් මේක ඒක මගේ කරගෙන ඉවරයි. කාගවත් මේ මගේ තෘෂ්ණාවේ මම අල්ලගත්තා. තෘෂ්ණාවෙන් අල්ලගත්ත මම ඊට මට මොකද වෙන්නේ? තෘෂ්ණාව නිසා උපාදාන නිසා මොකද වෙන්නේ? උපාදාන පත්‍ය භව. ඒ අල් ගැනීම නිසා කර්ම රැස් වෙනවා මගේ. සමහර කර්ම යහ වෙන්න පුළුවන්. සමහර කර්ම අර දේශේ වගේ කර්ම මතු කරගත්තොත් එහෙම නේද? ඒ කර්ම නිසා මොකද වෙන්නේ? කර්ම සකස් වෙනවා. මේක නිසා මම කර්ම සකස් වෙනවා වටේ බැල් දිව්වයි බැල කෝපේ වෛරී නේ තරහයෙන් මං ගියා. ඒ කෝපේ වෛරී බද්ධ වෛරී ආදී මේව මොනවද මේ? කර්ම නේ. එතකොට ආන්න මේක නිසා උපාදාන නිසා මම කර්ම රැස් කරගන්න පටන් ගත්තා. ඒ කර්ම ටික නිසා ඒ කර්ම සකස් වීම නිසා මොකද වෙන්නේ? භවපච්චය ජාති කර්ම තිබුණොත් රහතන් වහන්සේ කියන්නේ අහෝසිකම්. උන්වහන්සේ කර්ම අහෝසි වෙලා යනවා. උන්වහන්සේ පමණයි කර්ම අහෝසි වෙන්නේ. අපේ ඒවා අහෝසි වෙලා නැහැ. මතක තියාගන්න ආන්නේ අහෝසි කර්ම බලපායි අපිට කියලා හිතන්න පුළුවන්. නෑ. අහෝසි කර්ම බලපාන්නේ කාටද? රහතන් වහන්සේ උන්වහන්සේ ක්‍රියා කරනවා. හැබැයි ඒ කර්ම ජනනය වෙන්නේ
නෑ. උන්වහන්සේලාට යහ දේවල් කරන හැබැයි කර්ම ජනනය වෙන්නේ කර්ම බැඳිලා නෑ. උපාදානයෙන් අල්ලගෙන තියෙන නිසා කර්ම සකස් වෙන්නේ නෑ. කර්ම සකස් වෙන තැන මොකද වෙන්නේ? භවය තියෙන නිසා මොකද වෙන්නේ? ආයෙත් වැඩි උපත ලබනවා. කොහෙද උපත ලබන්නේ? එක් පොත් මවුසට වෙන්න පුළුවන් නැත්නම් විතරේ ඉන්න පුළුවන්. එහෙම නැත්නම් කොහේ හරි අර වගේ සංසේද්ද නැත්නම් පුළුවන් කමඩවලට එහෙම ඉතිහාස එහෙම සත්තු හට ගන්න එක දේවල් එකතු වෙනවා. එහෙම නැත්නම් මොකද වෙන්නේ? ඔබපාදිත සත්‍ය බවට පත් වෙන්න පුළුවන්. මක්නිසාද? කර්ම සකස් වීම නිසා අන්න උපත ලබලා දුන්නා. දැන් ඔය ලැබුව උපත කොතන කාලේ මොකක් හරි වේවා ඒ ලැබුව උපත මොකක්ද? ජාති, ජරා, ව්‍යාධි, මරණ කියන දුක් ටික නැද්ද? තියෙනවා. එහෙමනම් ඒ උපත ආවේ කොතනින්ද? ඒ උපත එන්න බලපාන ප්‍රධාන කාරණයක් තමයි මොකද්ද? තෘෂ්ණාව. නේ? තෘෂ්ණාව නිසා උපාදානිය හටගත්තු. උපාදාන නිසා කර්ම සකස් වුණා. නේ තෘෂ්ණාව නිසා විදීම හටගත්තු. විදීම නිසා ස්පර්ශය ලැබුවා. නේ? ඒ ස්පර්ශ නිසා නේ අනිත් පැත්තට මොකද්ද? තෘෂ්ණාවෙන් අපි අල්ලගත්තා. ඊට පස්සේ තණ්හාපච්චය උපාදාන කරගත්තා. කදින් අල්ලගත්තා. උපාදානපච්චය භව. උපාදානෙ මුල් කරගෙන කර්ම සකස් වුණා. භවපච්චය ජාති. ඒ කර්ම සකස් වී මුල් කරගෙන උපතක් ලැබුණා. උපත මුල් කරගෙන ජාතිපච්චය ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමන සුපායාස ප්‍රමාණ දුක් විඳීමක් නිසා ජාති නිසා අපිට අනේ යම් දවසක තථාගතයන් වහන්සේ දේශනා කළා වගේ අයමන්තිමා ජාති නාටිදානි පුනබ්බවෝගේ මේ මගේ අන්තිම භවය නිම්මතු භවයක් නැහැ කියලා. ඒ කියන්නේ ඒ ශක්තිය පින්වත් මේ ජීවිතේම අපිට ඒක ලැබෙන්නේ වෙන දෙයක් නිසා නෙමෙයි. මෙන්න මේක දුක පිළිබඳව දුක්කට හේතුවත් ඒ වගේම දුක නැති කිරීමක් කියන කාරණා තුන අවබෝධ කරගෙන දුක නැති කිරීමේ මාර්ගය වෙන ආරි අටගේ මඟ ගමන් කිරීම තුලින්මයි ඒ භවය අපිට නැති කරන්න පුළුවන්කම ලැබෙන්නේ. ජාති නැති කරන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් ඒ නිසා අපි ඔන්න අද කතා කළා ලෝකයේ දුකයි කියලා කිව්වා. ඒ වගේම දුකට හේතුව හොයාගත්ත මොකද්ද හේතුව? දුකට හේතුව තෘෂ්ණාවයි. ඒ වගේම දුක නැති කිරීම කියලා කියන්නේ මොකක්ද එහෙනම්? දුක නැති කිරීම කියන්නේ තෘෂ්ණාව නැති කිරීමයි. දුක නැති කිරීමේ මාර්ගය කියලා කියන්නේ මොකක්ද එහෙනම්? ආර්ය අෂ්ටාංගික මාර්ගය. ආර්ය අෂ්ටාංගික මාර්ගය පිළිබඳව අපි ඉදිරියට ධර්ම සාකච්ඡා කරමු. අපි අද සාකච්ඡා කරපු කාරණා තමයි ලෝකයේ දුකයි කියන තැන අපි ඉන්නවා. දෙතනසෙකද ලෝකයේ දුකයි කියලා තේරුම් ගන්නවා කියලා කියන්නේ ඔබ හොඳ තැනක ඉන්න කෙනෙක්. පළවෙනි ආර්ය සත්‍ය තේරුම් ගත්ත කෙනෙක්. හැබැයි පින්වත් එක සත්‍යයක් හොඳට තේරුම් ගත්තොත් ඉතිරි සත්‍ය තුනත් එයා තේරුම් ගන්නද නැද්ද? තේරුම් ගන්නවා. මේ හතරේ ඕනෙම එකක්. දුකට හේතුව තේරුම් ගත්ත කියලා කියන්නේ මොකද්ද? දුක පිළිබඳව තේරුම් ගන්න. එයා දුක පිළිබඳව තේරුම් ගත්ත කියලා කියන්නේ දුකට හේතුව හොයනවා. දුකට හේතුව නතර වෙන්නේ නැහැ. ඊට පස්සේ මොකද කරන්නේ? දුක නැති කිරීම ගැන කල්පනා කරනවා. එතෙන් නතර වෙන්නේ නැහැ. දුක නැති කිරීමේ මාර්ගය අනුගමනය කළ කොහොමද දුක නැති කරන නිසා කියාපස් බලන්නේ නැහැ ඊට පස්සේ. ඒ නිසා එක ආර්ය සත්‍යයක් හරි තේරුම් ගන්නයි කියලා කියන්නේ ඉතිරි අතර ඉතිරි තුන හරි කියන එක. ඒ නිසා අපි යම් තා දුරකට යම් ප්‍රමාණයකට මේ දුක පිළිබඳ දුකට හේතුව පිළිබඳ දුක නැති කිරීම පිළිබඳ කියන මෙන්න මේ කාරණා තුන පිළිබඳ යම් අදහසක් ආවා. මතු කරගන්න අපි උත්සාහ කළා. දුකට හේතුව අපි දන්නවා තෘෂ්ණාව කියලා. දුක නැති කිරීම කියලා කියන්නේ නම් මොකද්ද? දුකට බලපාන හේතුව නැති කිරීමයි. දුකට බලපාන හේතුව තෘෂ්ණාව නැති කිරීමයි. දුක නැති කිරීමේ මාර්ගයට ගමන් කරන්න හේතු වෙන්නේ. ඒ නිසා මේ කාරණා ටික අපි මේ වෙලාවේ සිහිපත් කරනවා. පින්වත් අපි හැමදෙනාටම මේ සූත්‍ර දේශනාවේ ධම්සක්කල්ප සූත්‍ර දේශනාවේ දක්වලා තියෙන මේ කාරණා ටික ජීවිතය අවබෝධ කරගත යුතුම කාරණා ගොඩනක් මේක තේරුම් ගැනීම තුළ ඇත්තටම අර කලින් සිහිපත් කළා වගේම මිනිස්සුන් අපිට සතුටින් ඉන්න පුළුවන් දුකේ ඇලි ගලි නැතුව
ඒ දුක හැමුවේ දුක් නොවි ඉන්න මහාර්ග ශක්තිය මිනිසයාට ලැබෙන්නේ පින්වත්නි මෙන්න මේ ආර්ය සත්‍යයන් අවබෝධ කරගත්ත කෙනාටමයි. ඒ නිසා අපේ පින්වත් හැමදෙනාම උත්සාහ කරන්න කොහොම හරි මේක තේරුම් ගන්න. තේරුම් අරගෙන දුක උරුම දෙය අපිට. නමුත් මේ දුක හැමුවේ අපි සදා අනාත්මයන් බවට පත් නොවි සදා දුක්ඛිත ස්වභාවයකටපත් නොවි දුක හොඳට තේරුම් අරගෙන ලැබුණු ජීවිතේ දුක නැති කරන්නම අවශ්‍ය කරන ක්‍රියාමාර්ගයන් මතු කරගන්න දියුණු කරගන්න අදිස්ථාන ශක්තිය ඔබට ලැබේවා කියලා අපි මේ විලාවේ ආශිර්වාද කරනවා. ප්‍රශ්න ගැටලු තියෙනවා මේකම අහන්න පුළුවන්. ඔව් දුක ගැන කිව්ව දුකට හේතු කිව්ව දුක නැති කිරීම කියලා කිව්ව. ගැටලු තියෙනවා අහන්න පුළුවන්. එතකොට මේ වර්ධවා නම් අල්ලන්න එපා. වර්ධවා අල්ලගත්තොත් අර මයා අල්ලගත්තා වගේ තමයි පන්න ගහන්නේ. එතකොට මේ ධර්ම කාරණා ලස්සන ධර්ම කාරණා ජීවිතයේ සූපක් වෙන ධර්ම කාරණා ගැටළු ප්‍රශ්න තියෙනවා මේකම අහන්න පුළුවන්. අපේ හැදිලි තැන් තිබුණා නම් අහන්න පුළුවන්. ඔව්. අර මම කිව්වේ ආර්ය ශ්‍රාන්ත මේ පටිසම්පාදේ කාරණා ටික විද්‍යාපත්‍ය සංකාර සංකාරපත්‍ය විඥාන විඥානපත්‍ය නාම රූපං කියලා තමයි ඒ කාරණා ටික තමයි මතක් කරේ. ඒක මුතු කාරණයක් නෙමෙයි. ඒක අපි පටිසම්පාදයේ කියන අංග ටික තමයි සාකච්ඡා කරන්නේ. ඉතින් මේ හේතුඵල ධර්ම කියලා කියන්නේ මේ දුක පිළිබඳ තේරුම් ගන්න හොඳ දැන ඕනෙම දෙයකට හේතුවක් තියෙනවා. අපේ මිනිස්සු සමහර අය හිතනවා මේකට හේතු නැහැ ඉබේ හටගන්නේ කියලා. නෑ හැම දෙයකටම හේතුවක් තියෙනවා. ඉතින් හේතුව නැති කිරීම තුළින් තමයි ඒ අදාළ කාර්ය නැති කරන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒ නිසා දුක අපි කාටවත් පොදු දේ උරුමදී ඒ දුකට හේතු වන තෘෂ්ණාව නැති කිරීමෙන් තමයි දුක නැති කරන්න අපිට පුළුවන්කම ලැබෙන්නේ. ඒ නිසා ගැටලු තියෙන ආන්න පුළුවන්. ගැටලු නැත්නම්